සර්වත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්ධස්ස. බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි. පින්වත්නි, සාමාන්‍යයෙන් මං හිතනවා ධර්ම දේශනාවේ මාතෘකාව මොකද්ද කියලා තෝරගන්නට පොඩ්ඩක් අපහසු වෙන්නට ඇති. සිරිත් පරිදි කෙරෙන ධර්ම පාඨයක් නෙමෙයි ධර්ම දේශනාවට මාතෘකා කළේ. කවුරුත් හොඳට අහලා කියලා පුරුදු නිරන්තරයෙන්ම මුමුණන බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි කියන මෙන්න මේ තෙරුවන් සරණ යෑමයි ධර්ම දේශනාවේ මාතෘකාව. මේ මාතෘකාව යොදා ගන්නට හේතුව අද අපි මේ තෙරුවන් සරණ ගියාට බොහෝ දෙනෙක් තෙරුවන් සරණ යෑමේ අර්ථය පිළිබඳ හැඟීමක් නැතුවයි ඒක කරන්නේ. මං හිතනවා බෞද්ධයන් අතර දැන් මේ පිළිබඳව අහලා මේ කාලය තුල දන්න ඇත්තෝ දන්නවා. ඒත් බොහෝ දෙනෙකුට තවම හැඟීමක් නෑ. අපි අවුරුදු 2500 ගණනක් තිස්සේ මේ රටේ බුදුදහම ක්‍රියාත්මක වෙච්ච ආකාරය පිළිබඳව දන්නවා. අපේ බෞද්ධයෝ බොහොම හොඳ බෞද්ධයෝ. හොඳ බෞද්ධයෙක් නම් හොඳ කෙනෙක් වෙන්නම ඕනේ. මොකද බුදුදහම කියන එක නිකන් අන්‍ය ආගම් වගේ භක්ති මාත්‍රයෙන් පිළිගන්න ආගමක් නෙමෙයි. ඒක තමයි ඔය අන් සියලු ආගම් අතරත් බුදුදහම අතරත් තියෙන ප්‍රධාන වෙනස. දැන් අපි උදාහරණයක් වශයෙන් ගත්තොත් මේක අන්‍ය ආගම් වල ඇත්තන්ට කරන එහෙම නින්දාවක් මොකක්වත් නෙමෙයි, මේ ඒගොල්ලෝ දන්නවා මේක මෙහෙමම තමයි කියලා. නමුත් මේ ආගම් අතර වෙනසක් වටහලා දෙන්නටයි මේක මේ කියන්නේ. දැන් අන්‍ය ආගම් හැම දෙයක්ම පිළිගන්නවා දෙවියන් වහන්සේ ලෝකෙ මැව්වා. සර්ව බලධාරී දෙවි කෙනෙක් ඉන්නවා. ඒ දෙවියෝ තමයි අපේ සියල්ලගේම මූලිකයා, නිර්මාතෘවරයා, අපේ පාලනය වන්නේ ඒ දෙවියන් වහන්සේ යටතේ. දෙවියන් වහන්සේට ඕන ආකාරයෙන් තමයි සියල්ලම සිද්ධ වෙන්නේ. මේක විශ්වාස කරනවා. කොහොමද විශ්වාස කරන්නේ? භක්ති මාත්‍රයෙන් පිළිගැනීමක් තුළ. හැබැයි කවුරුවත් දන්නේ නෑ එහෙම දෙවියන් වහන්සේ ලෝකෙ මැව්වද කියලා. එහෙම මැව්වයි කියන එක හරියටම දන්නවා නම් මේ ලෝකේ ආරම්භය පිළිබඳ විද්‍යාඥයෝ මෙච්චර උත්සාහ කරන්න ඕනේ නෑනේ හොයන්න. ඒගොල්ලෝ මේ සත්වයාගේ ආරම්භය කොහොමද වුනේ, ලෝකේ ආරම්භය කොහොමද වුනේ කියලා විද්‍යාඥයෝ තාම හොයනවා. ඉතින් හොයන්නේ අර විශ්වාස මාත්‍රයෙන් සතුටු වෙන්නේ නැති නිසා. ඒගොල්ලෝ දන්නවා ඒක හරියටම පිළිගන්න පුළුවන් එකක් නෙමෙයි. විශ්වාසයෙන් හිතා ගන්න පුළුවන්. විශ්වාසයක් භක්තියක් ඇති කරගන්න පුළුවන්. දෙවියෝ මැව්වා තමයි කියලා. ඉතින් එහෙම ඒක පිළි අරගෙන දැන් පරම්පරා ගණනක් තිස්සේ ඔහොම ආවා. ඔහොම ඇවිල්ලා දැන් අද මෙතෙන්ට යනකොට අවුරුදු 2000ක් අපි දැන් ක්‍රිස්තු වර්ෂ ප්‍රමාණයෙන් ගත්තොත් අවුරුදු 2000 ගණනක් වෙනවා. මුස්ලිම් ආගම ගත්තොත් ඊටත් වඩා වැඩි. මේ හින්දු දහම ගත්තොත් ඊටත් වඩා වැඩි. මුස්ලිම් දහම ගත්තොත් ඊට වැඩිය පොඩ්ඩක් අඩුයි. එතකොට ක්‍රිස්තියානි දහමට වැඩිය වර්ෂ ප්‍රමාණයක් අඩුයි මුස්ලිම් දහම. එතකොට මේ කොහොම හරි අවුරුදු 1000කට වැඩි මේ ඔක්කොම. මේ කාලයේ මුළුල්ලේම මේ හැම දෙනාම මේ මතය විශ්වාස කරගෙන ආවා. විශ්වාස කළේ මං කලින් කිව්වා වගේ කවුරුත් දැක්කෙත් නෑ, විද්‍යානුකූලව තහවුරු වෙලත් නෑ, මොකක්වත් නෑ. හැබැයි භක්තියෙන් බාරගත්තා. ඉතින් භක්ති මාත්‍රයෙන් බාර අරගෙන ඒ විශ්වාසය තුළ මෙතෙක් ඇවිල්ලා දැන් ඊළඟ පරම්පරාවට ආවත් ඒ පරම්පරාවත් එහෙම මේක බාර ගන්නවා. ඒගොල්ලෝ පිළිගන්නවා භක්ති මාත්‍රයෙන්. හැබැයි ඒගොල්ලෝ දන්නේ නෑ ඇත්තටම මොකද්ද කියලා. ඉතින් අන්න එහෙම විශ්වාසයක් භක්ති මාත්‍රයෙන් පරම්පරාවෙන් පරම්පරාවට ආගමනය වුණා. ආගමේතීති ආගමෝ කියලා විග්‍රහ කරනවා. ඔය ආගමනය වීම තමයි ආගම කියලා කියන්නේ. හැබැයි ඒ ආගමනය වීමත් බුද්ධිගෝචර වෙන එකකුත් තියෙනවා, භක්ති මාත්‍රයෙන් එන එකකුත් තියෙනවා. දැන් බුදුදහමත් ඒ අතින් ආගමක් තමයි. මොකද පරම්පරා ගණනක් තිස්සේ ඒකත් ආවා. හැබැයි ඒ වගේ අර අන්ධව විශ්වාස කරන එන ආගමක් නෙමෙයි බුදුදහම කියන්නේ. බුදුදහම ඒක ධර්මයක් එන්නේ ජීවිතයත් එක්කලා සම්බන්ධ කරන්න ප්‍රතිපදාවක් තියෙනවා. ප්‍රතිපත්තියක් තියෙනවා. ඒ ප්‍රතිපත්තිය ක්‍රියාත්මක කරනකොට ඒ ප්‍රතිපත්තියෙහි තියෙන ආනිසංසය, ඒකේ ප්‍රතිඵලය පිළිබඳව එන විශ්වාසය තුළ තමයි ඊළඟ පරම්පරාවට මේ කියන්නේ. එතකොට මේක ප්‍රත්‍යක්ෂයෙන් ධර්මයේ තියෙන ප්‍රතිඵලය ප්‍රත්‍යක්ෂයෙන් අවබෝධ කරගෙන අනිත් එක්කෙනාට කියනවා මෙන්න මේක මෙහෙම දෙයක් කියලා. එතකොට ඒක දැකලා තමයි අනිත් එක්කෙනා අරගන්නේ. දැන් පේනවා අන්ධ විශ්වාස මාත්‍රයකින් විතරක් ගත්තා නෙමෙයි, මේක ප්‍රතිඵලය දැකලා ප්‍රත්‍යක්ෂයෙන් ගත්තා. ඔන්න ඕකයි වෙනස. ඒ නිසා තමයි අපි ඔය ධර්මය පිළිබඳව කියනකොට ස්වාක්ඛාතෝ භගවතා ධම්මෝ සන්දිට්ඨිකෝ ආදි වශයෙන් පෙන්වන්නේ. සන්දිට්ඨිකෝ අකාලිකෝ, මේක සන්දිට්ඨිකයි. මේ ආත්මෙම ප්‍රතිඵල ලැබෙනවා, කල් නොයවාම ප්‍රතිඵල ලැබෙනවා. පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤූහි, ඥානවන්තයෝ ප්‍රත්‍යක්ෂයෙන්ම තමා තුළ දකින්නට ඕන දෙයක් කියලා මේ ධර්මයේ පිළිබඳව කියන්නේ ඒකයි. ඉතින් දැන් අපි මේ බුදු දහමය මේ විදිහට කෙලින්ම මුල් කාලය තුල නම් මෙහෙම ආව ඇත්තටම ප්‍රත්‍යක්ෂ කරගෙන අවබෝධයෙන් යුක්තව මේක ප්‍රතිඵලය දැනෙමින්. ඇයි? ඒගොල්ලෝ බුදුහාමුදුරුවෝ දේශනා කරපු ධර්ම මාර්ගයට අනුව පිළිපැද්දා. දැන් පිළිපදිනවද? කී දෙනෙක් පිළිපදිනවද? හැබැයි ලංකාවේ බැලුවොත් එහෙම සාමාන්‍යයෙන් දළ වශයෙන් කියනවා 69ක් විතර බෞද්ධයෝ කියලා. හැබැයි ඒ 1984 සංගණනයයි. දැන් සංගණනයේ 60ක්වත් නෑ බෞද්ධයන්ගේ ප්‍රමාණය අඩු වෙලා. බෞද්ධයන්ගේ ප්‍රමාණය අඩු වුණේ මේ ක්‍රිස්තියානි වුණාම නෙමෙයි. බෞද්ධයෝ තමන්ගේ දරු පරපුර වඳ කරා. වඳ කරනකොට අනිත් පැත්තෙන් ඒ කියන්නේ මුස්ලිම් ඒ වගේම දෙමළ ජන කොටස් දරුවෝ වැඳ කරේ නෑ. ඒගොල්ලන්ගේ දරු පරපුර වැඩි වුණා. සමස්ත ජනගහනයේ ප්‍රතිශතය එතකොට සිංහලයා නිකම්ම මේ බෞද්ධයා නිකම්ම පහතට වැටෙනවා. ඒ අනුවයි බෞද්ධයන්ගේ ප්‍රමාණය අඩු වෙලා දැන් තියෙන්නේ. එතකොට දැන් ඒ විදිහට මේ බෞද්ධයන් කිසිම ඉවක් බවක් නැතුව ඔහේ යන ගමනක යනවා. බුදුදහම පිළිබඳ මොකද්ද කියලා දන්නේ නෑ. දැන් අද වර්තමානයේදී බුදුදහම කියන එක ඇත්ත වශයෙන්ම අර සිද්ධ වෙලා තියෙන්නේ මේ අනිත් ආගම් වගේම අන්ධ භක්තියෙන් එන එකක්. බුදුදහමත් ඒගොල්ලන්ටම වැටිලා තියෙනවා. අම්මයි තාත්තයි බුද්ධ ආගමේ, ඉතින් අපි බුද්ධ ආගමේ. බුදුදහම මොකද්ද කියලා දන්නේ නෑ. ඇත්තටම අපි යම්කිසි අවස්ථාවක නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස කියලා ප්‍රතිඥාවක් දෙනවා නම්, එතන තියෙන ප්‍රතිඥාවක්. ප්‍රතිඥාවක් දෙනවා නම් ඒ ප්‍රතිඥාව දෙන්නේ මන්ද බුද්ධිකයෙක් වශයෙන් නෙමෙයි. ඒ ප්‍රතිඥාව දෙන්නේ ඒකේ නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස කියන මේ පාඨයේ ඒ වචනවල තේරුම, ඒ වචන වලින් මොකද්ද කියන්නේ කියන එක හරියට තේරුම් ගත්තා නම් තමන් දන්නවා ඉබේටම මේ මං මේක ගත්තේ ඇයි කියන එක. හැබැයි අපි එහෙම නෙමෙයිනේ කියන්නේ ඒක නේ. අපි පුංචි කාලේදී අපේ අම්මයි තාත්තයි අපි තුරුල් කරගෙන අපිට කියන පුතේ නමෝ තස්ස කියන්න කියලා. අම්මලා තාත්තලාත් බුදු ගෙයක් හදාගෙන ගෙදරට වෙලා පන්සිල් අරගෙන නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්ධස්ස කියලා කියනවා. පුංචි කාලේ දරුවා ඕක කටපාඩම් කරගන්නවා. අම්මා තාත්තගේ ආభాෂයෙන් කටපාඩම් කරගන්නවා. ඊගාවට ඉස්කෝලෙත් යනවා. දහම් පාසලෙත් යනවා. ඒත් නමෝ තස්ස කියලා කියනවා. තේරුම උපරිමයෙන් නමෝ තස්ස කියන්නේ මොකද්ද කියලා ඒකේ තේරුම ඇහුවොත් කියන දේ තමයි, ඒ කියන්නේ උපරිම අර්ථය දෙන්න පුළුවන් අද වර්තමානයේ හුඟක් දෙනා දෙන්නේ ඒ භාග්‍යවත් වූ අරහත් වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේට මාගේ නමස්කාරය වේවා කියලා. අර පාලි පාඨය සිංහලට පරිවර්තනය කරලා කිව්වා, ඒක හරි. හැබැයි නමෝ කිව්වේ ඇයි? තස්ස භගවතෝ අරහතෝ කිව්වේ ඇයි? සම්මා සම්බුද්ධස්ස කිව්වේ ඇයි? මොකද්ද ඒකේ තේරුම? ඇයි එහෙම කියන්නේ? මෙන්න මේක තමයි අපි ඉස්සෙල්ලාම අපේ ජනතාවට, බෞද්ධ ජනතාවට වටහලා දෙන්නට ඕනේ. මේක මේ සෙල්ලමට කියන වචනයක් නෙමෙයි. නමස්කාර පාඨය කියන එක. පුංචි කාලේදී එහෙම දැනගත්තා හොඳයි. හැබැයි ටිකක් ලොකු වෙනකොට හැම දෙයක් ගැනම අපි හොයනවා වගේ මේකත් ඇයි අපි කියන්නේ කියලා හොයන්න පුරුදු වෙන්නට ඕනේ. ඇයි නමෝ කියලා කියන්නේ? මොකද්ද නමෝ කියන එකේ තේරුම? දැන් පුංචි ළමයි අහන්නේ මොකද්ද අම්මේ මේකේ තේරුම? ඇයි මේක කරන්නේ? අහනව නේද පුංචි ළමයි? අම්මගෙන් තාත්තගෙන් හාරා උස්ස උස්ස අහනවනේ මොකද මේකේ තේරුම? මොකද්ද මේකට හේතුව කිය කිය. අනේ ඒ වගේ මේවා ගැනත් අහන්න පුරුදු වෙන්නට ඕනේ. භක්ති මාත්‍රයෙන් ගන්න නෙමෙයි. දැන් ඒවා අර දෙයියන්ගේ රහස් නෙමෙයි. මේවා තියෙනවා යම්කිසි අර්ථයක් තියෙනවා. අපි හිතමු නමෝ කියලා අපි කියනවා. නමෝ කියලා කියනකොට අපි ඇහුවොත් ඇයි නමෝ කියලා කියන්නේ? නමස්කාර කරනවා කියනවා. මොකද්ද කොහොමද නමස්කාර කරන්නේ? දණින් වැටිලා නමස්කාර කරනවා. අත් දෙක ඔළුවේ තියලා නමස්කාර කරනවා. ඒ නමස්කාරයේ සංකේත විතරයි. නමස්කාරය කියන්නේ ඒකට නෙමෙයි. දැන් සමහරක් වෙලාවට කවුරු හරි කියනවා ඔබට නිවන් සුව ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. එතකොට ඔබට නිවන් සුව ලැබේවා කියනකොට අනිත් එක්කෙනා මොකද කරන්නේ? සාදු සාදු කියලා මෙහෙම කරන්නේ නැද්ද? ඈ එතකොට ඔබට නිවන් සුව ලැබේවා කියනකොට සාදු සාදු කියලා මෙහෙම කරන්නේ ඒ ආශිර්වාදය මං බාරගත්තා. මං පිළිගත්තා. එක පාරට මෙහෙම වෙනව නේද? අන්න ඒ බාරගත් එකේ සංකේතය තමයි මේ අත් දෙක එකතු කරේ. මම ඒක බොහොම ඉහළින්ම බාරගත්තා නම් මං ඒක මෙතනින් නෙමෙයි මං මෙහෙම කළා නළලටම තියලා අත් දෙක මං ඒක බාර ගන්නවා. එතකොට දැන් නමෝ කියන්නේ මොකද්ද? මං බාරගත්තා. මොකද්ද මං බාරගත්තේ? කාවද බාරගත්තේ? නමෝ සම්මා සම්බුද්ධස්ස. මම කාටද නමස්කාර කළේ දැන්? සම්මා සම්බුදුරජාණන් වහන්සේට. එතකොට දැන් මම මේ කාවද බාරගත්තේ? සම්මා සම්බුදුරජාණන් වහන්සේ. සම්මා සම්බුදුරජාණන් වහන්සේව බාර අරගෙන ඒ සම්මා සම්බුදුරජාණන් වහන්සේ පිළිබඳව යම් අවබෝධයක් ලබනවා. ඒ අවබෝධය ලැබීම තමයි භගවතෝ අරහතෝ කියන වචන දෙකේ තියෙන්නේ. අපි ඒ සම්මා සම්බුදුරජාණන් වහන්සේට නමස්කාර කරමින් භාග්‍යවත් වූ අරහත් වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේව සිහි කරන්නේ. මොකද්ද මේ භාග්‍යවත් වූ කියන්නේ? මොකද්ද අරහත් වූ කියලා කියන්නේ? මෙන්න මේ විශේෂණ දෙක සම්මා සම්බුදුරජාණන් වහන්සේ කෙරෙහි ඇති මේ විශේෂණ දෙක හරියට තේරුම් අරගත්තා නම් යමෙක් හොඳ බෞද්ධයෙක් බවට පත් වෙනවා. ඒතර හොඳ බෞද්ධයෙක් වීමේ පසුබිම නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස කියන මෙන්න මේකේ මේ පාඨයේ තියෙනවා. දැන් අපි බලමු ඇයි භගවා කියලා කියන්නේ? ඇයි භගවතෝ භාග්‍යවත් භගවා කියන ගුණයෙන් යුක්තයි කියලා කියන්නේ? දැන් බොහෝ දෙනාගෙන් ඇහුවොත් භගවා කියලා කියන්නේ ඇයි කියලා? හුඟක් දෙනා කියනවා භාග්‍යවත් වූ කියලා. වාසනා ගුණයෙන් යුක්තයි කියලා. ඇත්තයි, වාසනා ගුණයෙන් යුක්ත තමයි. මොකද මේ වාසනා ගුණයෙන් යුක්ත? අවාසනාව කියන්නේ මොකද්ද? අවාසනාව කියන්නේ දුක නේද? අවාසනාව කියන්නේ දුක. එතකොට අවාසනාව කියන දුකෙන් ඈත් වෙච්ච එක තමයි. වාසනාව කියලා කියන්නේ. සාමාන්‍ය ලෝකයේදී අපි භාග්‍යවන්තයෙක් කියලා කියනවා. මොකද අපි දකින සාමාන්‍ය දුක් වලින් ඈත් වෙලා. අපි සමහර දෙනා ගැන කියනවා අනේ සමහරෙකුට ඉන්න ගෙයක් නෑ. ඇඳින වස්ත්‍ර නෑ. වේලක් ඇර වේලක් කන්නේ එහෙමවත් කන්න නෑ. නිന്ദා අපහාස විඳිනවා. මේව ඔක්කොමත් තියෙනවා. සැපයිද? දුකයි. එතකොට වාසනාවද අවාසනාවද? අවාසනාවක්. තවත් දෙනා අපි දකිනවා හොඳට යාන වාහන තියෙනවා. බොහොම සැපෙන් ජීවත් වෙනවා. දරුමල්ල හොඳට ඉන්නවා. හොඳ පවුල් ජීවිත ගත කරනවා. සැපෙන් ඉන්නවා. අපි කියනවා ඇත්ත වාසනාවන්තයෝ කියලා. අනේ වාසනාව කියලා. අර කලින් කියපු දුක මෙයාට නෑ. ඒ එක්තරා මට්ටමක් මේ අපිට පෙනෙන මට්ටමක්. ඒ වුණාට සංසාරයේ දිහා බලපුවහම සංසාරේ යන ඔක්කොම අවාසනාවන්තයෝ. මොකද ඉපදි ඉපදි මැරි මැරි යන ගමනේ කිසිම විදිහක සැපක් තියෙනවා තමයි, නැත්තේ නෑ. යම් ඒකනේ දිව්‍ය ලෝකවල එහෙම උපදින්න ප්‍රාර්ථනා කරන්නේ. හැබැයි හැමදාම ඉන්න පුළුවන් දිව්‍ය ලෝකේ. දැන් අපි තමයි දිව්‍ය ලෝකේ සැපයි කියලා. අපිට උගන්වන්නේ දිව්‍ය ලෝක පිළිබඳව හොඳට ඇස් කන් නාසාදී ඉඳුරන් පිනව පිනව ඉන්න එක සැපයි කියලා. ඉතින් අපි ඔතන ගිහිල්ලා ඕක පිනවන්න ලෑස්ති වෙනවා. පිනවන්න කැමති වෙනවා. හැබැයි හැමදාම පිනවන්න හම්බෙන්නේ නෑ. එතකොට පිනව පිනව ඉන්න අතරේදී ඒ පිනවීම අතහරින්න වුණොත් කොහොමද තත්ත්වය? සැපයිද දුකයිද? මහා විශාල දුකක් වේදනාවක් ඇති වෙනවා. මොකද සැප වැඩි වෙන තරමටම අනිත් පැත්තෙන් ඒවා නැති වෙනකොට දුකත් වැඩි වෙනවා. දැන් අපි හිතමු අන්ත දුක්ඛිතව පීඩිතව ඉන්න මිනිස්සෙකුට ඔය පොඩ්ඩක් එහෙම මෙහෙම ප්‍රශ්නයක් වුණාට එයාට ඒ තරම් ගණනක් නෑ. මොකද දුකේම ඉන්න මිනිහා. ඒ මිනිහට ඒක ගණනක් නෑ. නමුත් සැපෙන් ඉන්න මිනිහා දුක් විඳින්න වුණොත් එහෙම ඒක තමයි බලන්න. දැන් සමහරක් අය අපි දන්නවා සමහරක් ඇත්තෝ ඔය ගමන් බිමන් එහෙම යන්න බලාපොරොත්තු වෙනකොට ඒ ගමන් යන්නේ කොහොමද? දැන් ඒගොල්ලෝ හුඟක් අර සුඛෝපභෝගී වාහන වල යෙදිලා ඒ එයාර් කන්ඩිෂන් වාහනවල කිසිම දුකක් නැතුව ඒ ගමන යන්න තමයි ප්‍රිය කරන්නේ. හැබැයි ඒගොල්ලන්ට කිව්වොත් එහෙම නෑ මේ ගමන අපි යන්න ඕනේ මෙහෙ මේ දුර ගිහලා කරත් එක වගේ තමයි යන්නේ තියෙන්නේ කියලා කිව්වොත් එහෙම ඒක අහන්නත් අකමැති. මොකද ඒ ගමන එයාට දුකයි. හැබැයි හැමදාම කරත්තේ යන මිනිහට ඕක ගණනක් නෑ. ඒක කිසි ප්‍රශ්නයක් නෑ. ඒක එයාට දුකකුත් නෙමෙයි. ඒක සැප විඳින්න විඳින්න සැප වැඩි වෙන්න වැඩි වෙන්න දුක කියන එකේ වැටහීම වැටහෙනවා. හොඳ වැටහීම ඇති වෙනවා. දැන් බුදුරජාණන් වහන්සේ දැන් ඒ සංසාර ගමන සසර ගමනේ ජරා ව්‍යාධි මරණ ශෝක පරිදේව දුක්ඛ දෝමනස්ස උපායාස ආදීන්ගෙන් පිරිච්ච අපි කොටින්ම කියන ජාතිපි දුක්ඛා ජරාපි දුක්ඛා ව්‍යාධිපි දුක්ඛෝ මරණම්පි දුක්ඛං අප්පියේහි විප්පයෝගෝ දුක්ඛෝ අප්පියේහි සම්පයෝගෝ දුක්ඛෝ යම් පිච්ඡං නලභති තම්පි දුක්ඛං ආදි වශයෙන් මෙහෙම පෙන්නනවනේ මේවා දුකයි මේවා දුකයි කියලා. ඉතින් මම මේ වෙලාවේ ඔක්කොම ගන්න බලාපොරොත්තු වෙන්නේ නෑ. මෙතන පස්සේ අවස්ථාවකදී අපි වෙනම බලමු මේ ජාතිපි දුක්ඛ ආදි වශයෙන් මොනවාද මේ විග්‍රහ කරලා පෙන්නන්නේ කියලා. දැන් මේ දුක සර්වාකාරයෙන්ම නැති කරා. අනිත් අයගේ තාවකාලිකව දුක නැති කළා, ඒක වාසනාවක් සැපක්. බුදුහාමුදුරුවෝ සාර්වකාලිකවම දුක නැති කරා, ඒක හින්දා ඒකත් අර අනිත් සැපට වැඩිය සැපක්. ඉතින් ඉහළම සැප ලැබපු හින්දා ඉහළින්ම භාග්‍යවන්ත. හැබැයි සාමාන්‍ය ලෝකයා කතා කරන සැප නෙමෙයි. සාමාන්‍ය ලෝකයාට විෂය නොවන සැපක් ගැනයි මෙතන තියෙන්නේ. ඒ නිසා ඒ භාග්‍යවත් ගුණය එහෙම යෙදුවට වැරැද්දකුත් නෑ. හැබැයි තව එකක් තියෙනවා. භග්ග රාගෝ භග්ග දෝසෝ භග්ග මෝහෝ. ඒ එවැනි සාර්වකාලික වූ සැපයක් ලැබුවේ කොහොමද? රාගය භග්න කළා. රාගය භග්න කළා කියන්නේ භග්න කරනවා කියන්නේ විනාශ කරනවා, බිඳ දානවා. රාගය සිඳ දැම්මා. ද්වේෂය සිඳ දැම්මා. මෝහය සිඳ දැම්මා. අනාස්සවෝ සියලුම අර කෙලෙස් සහගත බැමි වලින් මිදුණා. ඒ කියන්නේ සසර ඉපදී ඉපදී යන්නට යම් හේතු තියෙනවා නම්, එවැනි බැමි තියෙනවා නම්, ඒ බැමි ඔක්කොම නැති කරලා දැම්මා. කොහොමද නැති කළේ? තණ්හාව නැති කළා. අනාස්සවෝ භග්ගාස්ස පාපකා ධම්මා, සියලුම ඒ පාප කියන පරිහානියට දුකට හේතු වන සියලුම ධර්මතාවයන්ගෙන් ඈත් වුණා. තස්මා භගවාති වුච්චතේ. ඒ නිසායි භගවා කියලා කියන්නේ. તો දැන් මේ භගවා තත්වයට බුදුහාමුදුරුවෝ පත් වුණේ කොතෙන්දිද? ඒ භගවා තත්වය ලැබුවේ කොතෙන්දිද? වෙසක් පුර 15ක පොහෝ දවසේදී. කොහෙදිද? බුද්ධ ගයාවේ ඒ අසතු ද්‍රුම මූලයේදී. නැත්නම් අසතු බෝධි කියන ඒ අසතු ගහ මුලදී. එදා ඒ සියලු කෙලෙස් නසලා බුද්ධත්වයට පත් වුණා. වෙසක් පුර 15ක පොහෝ දවසේ. ඊට පස්සේ අවුරුදු 45කට පස්සේ ආයි තවත් වෙසක් පුර 15ක පොහෝ දවසක පිරිනිවන් පෑවා. ඒ පිරිනිවන් පාපු මොහොතේ බුදුහාමුදුරුවෝ දේශනා කරනවා යංච භික්ඛවේ රත්තිං තථාගතෝ අභිසම්බුජ්ජති. මහණෙනි, යම්කිසි රාත්‍රියක තථාගතයන් වහන්සේ අභිසම්බෝධියට පැමිණෙනවද? ඒ කියන්නේ අර භගවා තත්වයෙන් සම්මා සම්බෝධියට පත් වෙනවද? යංච රත්තිං තථාගතෝ පරිනිබ්බායති. යම් රාත්‍රියක තථාගතයන් වහන්සේ පිරිනිවන් පානවද? ඒ තස්මින් අන්තරේ, මේ අතර කාලයේ අවුරුදු 45 කාලේ යං භාසති ලපති නිද්දිසති, යමක් කියයිද, යම් කතාවක් කරයිද, යම් නිර්දේශයක් කරයිද, සබ්බං තං තථේව හෝති නෝ අඤ්ඤතා. ඒක ඒ විදිහටම සිද්ධ වෙනවා. නෝ අඤ්ඤතා, වෙන විදිහකට සිද්ධ වෙන්නේ නෑ, වෙනස් වීමක් නෑ. තස්මා තථාගතෝ ති වුච්චතේ. භාග්‍යවතුන් වහන්සේට තථාගත කියලා කියනවා අන්න ඒ කාරණයෙන්. මොකක් හින්දාද? රාග, ද්වේෂ, මෝහ භග්න කරපු හින්දායි. ඒ කියපු වචන වෙනස් වෙන්නේ නෑ. මොන වගේ වචනද දේශනා කරේ? සැපයටපත් වෙච්ච බුදුහාමුදුරුවෝ සැප ලබන්න දේශනා කළා. දුක ගැන දැනගත්ත බුදුහාමුදුරුවෝ දුක නැති කරන්න දේශනා කළා. ලෞකික සැප තියෙනවා, ලෝකෝත්තර සැප තියෙනවා. එතකොට ලෞකික වූ දුකක් තියෙනවා. ඒ කියන්නේ ලෝකෝත්තරත්වයක් නම් දුකක් නෑ. ලෝකීයත්වයම තමයි හැමතිස්සෙම දුක. හැබැයි ලෝකීයත්වයේ සැපයක් තියෙනවා. මොකද ලෝකීය පුද්ගලයෝ හැමතිස්සෙම ඇහැ, කන, නාසය, දිව, ශරීරය පිනවන්න සතුටුයි. හැම සතෙක්ම සතුටු නැද්ද? හැම සතෙක්ම ඇහැ, කන, නාසය, දිව, ශරීරය පිනවන්න සතුටුයි. ඒ අතර මිනිස්සු උසස් තත්වයෙන් ඒවා පිනවන්න සතුටුයි. වේයා තුඹසක් හදනවා, මිනිහා ගෙයක් හදනවා. කුරුල්ලා ලස්සනට පිහාටු ගෙනල්ලා වටේ අහුරලා උණුසුම් කරගන්නවා. මිනිස්සු ඉතින් රස්නෙට එයා කන්ඩිෂන් දා ගන්නවා. සීත කාලෙට උණුසුම් කරන්න ඒවත් හයි කරගන්නවා. ඉතින් මේක මිනිහා උසස් මට්ටමින් ගන්නවා, සත්තුත් ඔවුනුන්ගේ මට්ටමින් හදා ගන්නවා. තව සත්තු උණුසුම් කාලෙට හොඳට එළියට එනවා, සීත කාලෙට ගිහලා වදිනවා පොළොවේ යටටම. තවත් සත්තු සීත කාලෙට මේ සීත කාලෙට එළියට එනවා, උණුසුම් කාලෙට ගිහිල්ලා හැංගෙනවා. ඒක සත්ව විෂය. ඔය වගේ ස්වභාවයක පවතින ලෝකයක මිනිසා දිහා බලපුවහම මිනිහා බලාපොරොත්තු වන සැප තියෙනවා. ඒ සැප අතර ඇහැ පිනවන්නට හොඳ ලස්සන රූප හොයනවනේ. දැන් අපේ සමාජයේ ඔය ඇත්ත ඔය ඔක්කොම හම්බ කරන්නේ සමහරකට දැන් මේ අහන බොහෝ දෙනා පිට රටවල් වල ඉන්නවා. මොකටද ලංකාව දාලා පිට රටවල ආවේ ඔයගොල්ලෝ? නිවන් දකින්නේ? නිවන් දකින්න නම් කවුරුත් පිට රටවල යන්නේ නෑ. මොකටද? ඔක්කොම ආවේ ඇහැ පිනවන්න යමක් හොයාගන්නට. කන පිනවන්න යමක් හොයාගන්න. දිව, නාසය, ශරීරය මේවා පිනවලා සතුටු කරන්නට ඕන හින්දා තමයි ඔය ලෝකෙ පුරා විසිරලා යන්නේ ජනතාව. සිංහලයෝ විතරක් නෙමෙයි, කවුරුත් ඔය විසිරලා යන්නේ ප්‍රධාන පරමාර්ථය තමයි ඕක. එක එපා නම් කැලේකට වැදිලා බණ භාවනා කරනවා. එහෙම නොකර ඔය ඇවිද ඇවිද දුක් මහන්සි විඳගෙන ඇහැ පිනවන්න, ඇහැ සන්තෝෂ කරන්න ඕනේ කියලා දුක් මහන්සි වෙලා දාඩිය මුගුරු දාගෙන බැනුම් අහගෙන කීයක් හරි හම්බ කරනවා. මොකකටද? ඇහැ සතුටු කරන්න. සතුටක් ලබන්න මොකද්ද දැන් විඳින්නේ? දුකක් විඳිනවා. ඒ කියන්නේ දුකෙන් සැප ලබනවා කියන එකයි නේ. ඒක තමයි අදහස් කරන්නේ. ඒ සැප ලබන දුක් විඳිනවා. හැබැයි මිනිස්සුන්ට අනේ මේ ඇහැක් පිනවන්න විඳින දුක මේක නේද කියලා හිතෙනවද ඒ වෙලාවට? මොකද අර ඇහැ පිනවන්න තියෙන තෘෂ්ණාව බලවත්. ඒක හින්දා යට කරනවා අර විඳින දුක. ඊගාවට කන් දෙක පිනවන්න උන එහෙමයි. දැන් සමහරක් අයට හොයනවා කන් දෙක පිනවන්න දිගටම දිගටම හොයනවා. දැන් සමහරු මියුසික් දා ගන්නවා. දෙවනත් වෙන්න දා ගන්නවනේ. හැබැයි ටික කලක් යනකොට අනේ කන් වල ලෙඩ. මොකද හේතුව ඔය දෙවනත් වෙන්න දාගත්තට මේ කනට ඕක හැමතිස්සෙම ඔරොත්තු දෙන්නේ නෑ. මේක ඇතුලේ බොහොම සියුම් සියුම් ස්නායු පද්ධතියක් තියෙන්නේ. ඔය ස්නායු පද්ධතියට තදින් බලපාන අනවශ්‍ය සද්ද. ඒක නේද කර්මාන්ත ශාලාවල් වල වැඩ කරන ඇත්තන්ට කන් දෙක ආවරණය කරගන්න ඒවා දෙන්නේ. ඒ කනට හොඳ නෑ. ඒ සමහර කට පිනවන්නට කියලා හොඳට හොඳට මියුසික් දාලා දාගන්නවා හයියෙන්. දැන් මට විපාකේ ඊට පස්සේ ඒ කල අනිත් පැත්තට තියෙනවා. විඳින්න වෙන දුක හරි. අනිත් එක ඒ වෙලාවේදී එහෙම හයියෙන් දාගත්තත් තමන්ගේ මෝහයෙන් හින්දා තමන්ට තේරුන්නේ නැති වුණත් තමන්ට ඇති වුණ ආවේගය. ඒ ඇති වුණ මානසික තෙරපීම මෝහයෙන් හින්දා ඒක දකින්නේ නැති වුණාට එයාට ඒ කාරණය නම් ඇතුලේ සිද්ධ වෙනවා. ඒක හින්දා ඔය සමහර කට අලුත් අලුත් ක්‍රමේ කියලා. අනිත් එක අපි තව පොඩ්ඩක් එහාට සංගීතය කියලා කියන්නේ මනස සංසිඳවන එකක් මිසක් සංගීතය කියන්නේ මනස අවුස්සන එකක් නෙමෙයි. අපේ මේ වර්තමාන දියුණු යුගයේ සංගීතය වරද්දගෙන නැද්ද? සංගීතය සම්පූර්ණයෙන්ම කන පිට පෙරළගෙන. අපි හිතමු සින්දුවක් ගත්තොත් ඒ සින්දුවට යම්කිසි අර්ථයක් කාවද්දනවා. ඒ අර්ථය තුළ මිනිහව සමාධියට ගත කරනවා. සමහරට ආදරය සම්බන්ධයෙන් වෙන්න පුළුවන්. ඒක අවුස්සනව නෙමෙයි ඒක යම්කිසි හැඟීමක් දෙනවා. මොකද සාමාන්‍ය ලෝකීය ජීවිතේදී ආදරය කියන එක ගැන ගත්තොත් ඒක උදාර සංකල්පයක් එතන තියෙන ලෝකීය ජීවිතේදී. ඒක විකෘති කරගත්තොත් ඒකේ මහා විනාශයකුත් තියෙනවා. අපි දැන් යන්නේ කොහාටද? අරකේ තියෙන අර සාමය ලං වෙන සංසිඳීම ලං වෙන ක්‍රමය පැත්තකට දාලා අරකේ තියෙන විනාශය ලං වෙන ක්‍රමය පැත්ත තමයි අපි දුවන්නේ. මනස සම්පූර්ණයෙන්ම අවුල් කරනවා. අපි වෙනත් අංශවල සංගීත තියෙන ස්වභාව සෞන්දර්යය පිළිබඳව තියෙනවා. එක්තරා වින්දනයක් ලබන පුද්ගලයෝ ඒ ස්වභාව සෞන්දර්යය පිළිබඳ කියන කීයක් අහලා යම්කිසි වින්දනයක් ලබනවා. සමහර ආගමට කැමති ඇත්තෝ ඉන්නවා. ආගමට කැමති ඇත්තෝ ඒ ආගමේ පිළිබඳ ඒ ශාස්තෘන් වහන්සේ ගැන හෝ දහම පිළිබඳව හෝ කියන යමක් අහලා ඒකේ පිළිබඳව සිත සංසිඳීමක් ලබනවා. කොයි ආකාරයකින් හරි සිත සංසිඳනවා මිසක් සිත විනාශ වෙලා, සිත වික්ෂිප්ත වෙලා, සිත බොහොම ආවේගශීලී වෙලා තියෙන එකක් නම් ඒක සංගීතයක් නෙමෙයි. එතන වරද්ද ගැනීමක් තියෙන්නේ. ඉතින් වින්දනයක් ලබනකොට ඒ වින්දනයේ තමන්ගේ තෘප්තියක් ඇති වෙනවා. ඒක නිසා කිව්වේ අත්ථි භික්ඛවේ රූපස්ස අස්සාදෝ. මහණෙනි රූපයගේ ආස්වාදයක් තියෙනවා. අත්ථි භික්ඛවේ සෝතස්ස අස්සාදෝ. කනෙත් ආස්වාදයක් තියෙනවා. ශබ්ද ඇසීමේ ආස්වාදයකුත් තියෙනවා. කන තියෙනවා, කනේ ආස්වාදයකුත් තියෙනවා, ශබ්ද තියෙනවා, ශබ්දේ ආස්වාදයකුත් තියෙනවා. ඔය ආස්වාද නැත්තම් මිනිස්සු ඌව පස්සේ දුවන්නේ නෑ. බුදුහාමුදුරුවෝ හොඳටම පෙන්නනවා මේ ආස්වාද තියෙනවා. හැබැයි ආස්වාදයත් එක්කලා ආදීනවෙත් අනිත් පැත්තට තියෙනවා. දැන් අපි බුදුරජාණන් වහන්සේගේ දහම තුළ කිඳා බහිනවා නම් අප දකිනවා බුදුහාමුදුරුවෝ ආස්වාදයේ වශයෙන් දේශනා කළා තියෙනවා. බුදුහාමුදුරුවෝ ආදීනවේ වශයෙන් ඒ ආස්වාදයත් එක්කලා තියෙන ආදීනවයත් දේශනා කරලා තියෙනවා. හැබැයි දැන් මේ ආදීනව පැත්ත සලකලා මේ ආදීනවෙන් අයින් වෙන්න පෙන්නන්නේ. දැන් අපි හිතන්න, දැන් අපි මතක් කළා මේ විදිහට අපේ ඇත්තෝ ගිහිල්ලා පිට රටවල් වල ගිහිල්ලා දුක් මහන්සි වෙනවා, හම්බ කරනවා. ඒ හම්බ කරලා දුක් මහන්සිලා ඔය කළ මොකද කරන්නේ? මෙන්න මේවැ යෙදෙනවා. දැන් සැපක් තියෙනවා. හැබැයි හැමදාම සැපේ තියෙනවා. ඒක පාවිච්චි කරගන්න දැනගත්තේ නැත්නම් හරියට ඒක මහා විපතක් තියෙනවා. ඉතින් දැන් අපි මේ ඔක්කොම ලබන අතරේ අපිට යම්කිසි මේවා පිළිබඳ අවබෝධයකුත් ලබන්න ඕනේ. නිසා බුදුහාමුදුරුවෝ මේවා පිළිබඳ අවබෝධය පැහැදිලි කරලා පෙන්නනවා. මෙන්න මේ වගේ තත්ත්වයක් මේකේ. තියෙනවා. ඒක දැක ගන්න. ඒක දැක්කම අවබෝධයෙන් යුක්තව ජීවත් වෙන්න. අපි හිතමු ඇහැ පිනවන්න කියලා හොඳ ලස්සන දේවල් පුරව ගන්නවා. කන පිනවන්න කියලා අර වගේ මහා ශබ්ද ඇති කරන දේවලුත් කරනවා. දිව පිනවන්න කියලා තව තව දේවලුත් කරනවා. කසිප්පු ගහනවා, අරක්කු ගහනවා, බියර් ගහනවා, විස්කි ගහනවා, ඔක්කොම ගහනවා දිව පිනවන්න කියලා. ඊට පස්සේ තව පිරිසක් හොඳට වෙනත් ආකාරයකින් හානිදායක නොවන දේවලුත් කරනවා. නාසය පිනවන්නේ කියලා සෙන් පවුඩර් අරවා මේවා ඇඟේ උලාගෙන ඕවත් කරනවා. ඔය එපා නෙමෙයි, කමක් නෑ. බුදුහාමුදුරුවෝ තහනම් කළා නෑ ගිහියන්ට. හැබැයි අර හානිකර පැත්ත එපා. තමන්ට විනාශදායක පැත්ත එපා. තමන්ට අහිංසක වින්දනයක් ලැබුවට කමක් නෑ. ඒක බුදුදහම තහනම් කළා නෑ. හැබැයි මේවට තියෙනවා. දැන් අපි හිතමු සුවඳත් වර්ගක් තියෙනවා. ශබ්දත් තියෙනවා. ගන්ධත් තියෙනවා. රසත් තියෙනවා. ඔක්කොම තියෙනවා. මහා වාහන, හොඳ ස්පර්ශ ඔක්කොම තියෙනවා. බුද්ධියක් නැති වුණොත් මොකෝ වෙන්නේ? ඔය ඔක්කොම තියෙනවා, බුද්ධිය නැති වුණොත් මොකෝ වෙන්නේ? නැද්ද ලෝකේ හොඳට තියෙන බුද්ධිය නැති මිනිස්සු? අර එකක්වත් පාවිච්චි කරන්න තේරුමක් නෑ. එහෙනම් ඔය ඔක්කොටම වඩා අවශ්‍ය වෙන්නේ මොකද්ද? බුද්ධිය. තමන්ට මනසේ සිතීමේ ශක්තිය විකෘති කරගත්තොත් බුද්ධිය පහළ වැටෙනවා. එතකොට ඒ තැනැත්තන්ට කොච්චර දේවල් තිබ්බත් ඒ විඳීමේ ශක්තිය නැති වෙනවා. අද අපේ ලෝකෙට අන්න ඒක තමයි වෙලා තියෙන්නේ. මොනවා හම්බ කළත් වැඩක් නෑ. ඒවා පාවිච්චි කළා ඒවා භුක්ති විඳින තත්ත්වය නැත්තම් ඒක භුක්ති විඳින හැටි දන්නේ නැත්තම්. දැන් අපි බලමු එදිනෙදා ජීවිතේදී මේවා සැපසේ භුක්ති විඳින්නට දැන් මනස දියුණු වෙන්නට ඕනේ බුද්ධිය ඇති වෙන්න නම්. පිරිහිච්ච මානසිකත්වයක් තියෙන නැත්තන්ට කවදාවත් බුද්ධියක් ඇති වෙන්නේ නෑ. මනස පිරිහෙන්නේ මොනවා හින්දාද? තමන්ගේ ක්‍රියාදාමයන් හින්දා. තමන්ගේ කටයුතු හින්දා මනස පිරිහෙන්නේ. මනස පිරිහෙන කටයුතු බුදුහාමුදුරුවෝ තීරණය කරලා තියෙනවා. හැබැයි බුදුරජාණන් වහන්සේ හොඳට පැහැදිලි කරලා විග්‍රහ කරලා තියෙනවා. ඒ වුණාට සමාජ සම්මතයේ ඒවා නරකයි කියලා කොහොමත් පිළිගන්නලා තියෙනවා. අපි හිතමු සත්ව හිංසාව බුද්ධිමත් සමාජයේ, ඒ කියන්නේ සත්වයෙක් කියන්නේ කවුද කියලා තේරුම් ගන්න තරම් බුද්ධියක් නැති මිනිස්සු සත්ව හිංසාව හොඳයි කියලා හිතනවා. දැන් අපි හිතනවා මං මගේ දිව පිනවන්න මං කැමතියි. ඒක හින්දා මං හිතනවා අර අනිත් සත්තුන්ට කතා කරලා වේදනාව කියන්න බැරි හින්දා ඒ සත්තුන්ගේ කියන්න දන්නේ නෑනේ. ඒක හින්දා උන්ගේ මරාගෙන උන්ගේ මස් ටික කෑවට කමක් නෑ කියලා. එතකොට මගේ තියෙන ගෙදර තියෙන මොන හරි හානි කරනවා මීයෙක්, මගේ ගෙදර දේවල් හානි කරන හින්දා මං මීයා මැරුවට කමක් නෑ කියලා මිනිස්සු තීරණය කරනවා. හැබැයි මීයා ඒවා විනාශ කරන්නේ මේ මගේ දේවල් කියලා දැනගෙනද? නෑ, ඌගේ ස්වභාවයේ වශයෙන් උන් ඒක කරනවා. හැබැයි ඌත් ඌගේ ජීවිතේ රැකගන්න උත්සාහ ගන්න ඒක කරන්නේ. ඌටත් වේදනාවක් තියෙනවා. ඉතින් ඌටත් වේදනාවක් තියෙනවා, ඌටත් ජීවත් වෙන්න උත්සාහ ගන්නවා. ඌගේ ජීවිතය සඳහා ඌ මොකක් හරි දෙයක් කනවා, ඒක මට විනාශයක්. ඒක හින්දා මං ඌව මරනවා. එතකොට දැන් මේ හිතන්න බැරි කෙනාගේ සංකල්පය. යමෙකුට හිතන්න පුළුවන් නම් අනේ ඌ ජීවත් වෙන්න කැමති සතෙක්. ඌත් මේ හොයන්නේ කන්න දෙයක්. ඉතින් මගේ දෙයක් මේ ඌ කාලා ඌ ජීවත් වෙන්න හදන්නේ. ඒතර මේක දන්න කෙනා එක්ක ඌ කනවට අකමැති නම් තමන්ට අවශ්‍ය දේ පරිස්සම් කරගන්නවා. නේද? ඒක නේද කරන්නේ? තමන්ට අවශ්‍ය දේ පරිස්සම් කරගන්නවා. ඌට එන්න බැරි තැනකට ඒක යොදා ගන්නවා. මරලා නවත්තන්න පුළුවන් කමක් නෑ. හැමතැනදීම එහෙමයි. මදුරුවෙක් වහනවා. මදුරුවා වහනකොට අපිට රිදෙනවා. ලෙඩක් බෝ වෙනවා. ඒ කියලා කියනවා. ඉතින් එහෙම හින්දා මම මදුරුවට තලනවා. මදුරුවට තලනකොට මං හිතනවා එක ලෙඩක් බෝ වෙනවා මට මදුරුවා හින්දා ඩෙන්ගු වගේ එකක් හැදෙන්න පුළුවන් කියලාත් හිතනවා. ඉතින් මදුරුවා ඒකේ මං මදුරුවත් එක්ක තලනවා ඒක හින්දා. මං මේ තලනකොටම මදුරුවට මං හොඳ හිතින්ද තලන්නේ? මට මොකද්ද වෙන්නේ? මදුරුවා කෙරේ කරුණාවක් මෛත්‍රියක් ඇති වෙලාද? නෑ, මට ක්ෂණික තරහක් ඇති වෙලා තියෙන්නේ මදුරුවට. දැන් මදුරුවා මරන්න මං ගහනකොට මං ගහන්නේ මදුරුවා කෙරෙහි තරහෙන්. මදුරුවෝ 10ක් මරන්න ගැහුවොත් මගේ මනසේ තත්ත්වය කොහොමද කියලා හිතා ගන්න පුළුවන්. ඒතර දැන් සමහරක් අයට ඔන්න හිතා ගන්න මේ විදිහට. එක දිගට මදුරුවෝ කනවා. මදුරුවෝ කනකොට සමහර කෙනා ඔන්න ඉස්සෙල්ලා පාර නිකන් ගහනවා. දෙවෙනි පාර තව ටිකක් සැරෙන් ගහනවා. සමහර තුන්වෙනි පාර සමහර කකුල එහෙම ගහනවා නම් කකුල එහෙම නම් මදුරුවා විදින්නේ. සමහර ආවේගය පාලනය කරගන්න බැරුව කකුල ගහන්නේ නැද්ද තියෙන කණුවක හරි කොහේ හරි විසි කළා. මිනිස්සුන්ගේ මනසේ ඒ තත්ත්වයටත් යනවා. ඒතර මදුරුවට නෙමෙයි දැන් ප්‍රශ්නේ ඇති වෙන්නේ දිගින් දිගටම කාටද? ඒ ප්‍රශ්නේ තමා තුළ ඇති වෙන්නේ. ඒතර දැන් මදුරුවට වඩා තමන්ගේ ඇතුළත ඇතිවන ක්‍රියාකාරීත්වයේ විකෘතිතාවයක් සිද්ධ වෙනවා. තමන් අර දුෂ්ට ක්‍රියාවක් කරන්න යෑම හේතු කොටගෙන. අපි අහලා තියෙනවා මනෝ පුබ්බංගමා ධම්මා මනෝ සෙට්ඨා මනෝමයා මනසාචේ පදුට්ඨේන භාසතිවා කරෝතිවා තතෝනං දුක්ඛමන්වේති කියලා. පදුට්ඨේන මනසා භාසතිවා කරෝතිවා, දුෂ්ට සිතින් කියයි නම් කරයි නම් තතෝ එතෙන් පටන්. ආයි මේ කාලයක් ගියාට පස්සේ නෙමෙයි, ඒ වෙලාවේ ඉඳලම දුක්ඛං අනුවේති, දුක තමා පසුපස්සේ එනවා. දැන් බලන්න අර මදුරුවට ගහනකොටම තමන්ගේ ආවේගය තමන්ට ඇති වෙලා. දැන් දුක පසුපස්සේ ඒ වෙලාවේ ඉඳන්ම නැද්ද? දැන් අපි නිදහසට කරුණ කිව්වොත් මොකෝ වෙන්නේ? අරක හින්දායි මේක කරන්නේ, මේක හින්දායි මරන්නේ, උන් අපිව මරන හින්දායි අපි මේ උන්ව මරන්නේ, උන් අපිට හිංසා කරන හින්දායි මේ ඔක්කොම අපි කරන්නේ කිව්වට උන්ගේ මරණය උන්ට හරි ඒක සිද්ධ වෙනවා. හැබැයි උන්ගේ මරණය සිද්ධ කරන්න අපිටත් ඊට වඩා භයානක ප්‍රතිඵල අපේ ඇතුලේ ක්‍රියාත්මක වෙනවා. ඒ වෙලාවේ ඉඳන්ම අර සතාගේ මරණ දුකට වැඩිය දුකක් ඇති කරවන තත්ත්වයක් අපේ ශරීරයේ ඇතුලේ රසායනික වශයෙන් සිද්ධ වෙනවා. ඕක තේරුම් ගැනීම වැදගත් වෙනවා. දැන් බලන්න බුදු වදන වෙනස් කරන්න පුළුවන්ද? දුෂ්ට මනස නිසා ඇතිවන ක්‍රියාකාරීත්වයේ හේතු කොටගෙන ඒ මොහොතේ ඉඳන්ම Tamanට දුක් විපාක පසුපස්සේ එනවා කියලා කියන බුදු වදන වෙනස් කරන්න පුළුවන් කමක් නෑ. ඕක මොන දෙයියටද වෙනස් කරන්න පුළුවන්? මොන බ්‍රහ්මයාටද වෙනස් කරන්න පුළුවන්? මොන විද්‍යාවටද ඕක වෙනස් කරන්න පුළුවන්? නෑ, ඒක ලෝක ධර්මතාවයයි. අන්න ඒකයි බුදුහාමුදුරුවෝ ධර්මයේ දේශනා කළේ කියන එකේ තේරුම බුදුහාමුදුරුවෝ ලෝකයේ ක්‍රියාකාරී යථා ස්වභාවය මෙන්න මේකයි කියලා දේශනා කළා. ඒකටයි ධර්මයේ කියලා කිව්වේ. ඒ කාටවත් වෙනස් කරන්න පුළුවන් කමක් නෑ. ඒකයි අර අවුරුදු 45ක් මුළුල්ලේ එහෙම කළ කියපු යම් වචනයක් තියෙනවා නම් ඒ වචනේ ඒ විදිහටම සිද්ධ වෙනවා කියලා කියලා. ඒතර මේක මහ විශාල විදිහට විග්‍රහ කරන්න පුළුවන් වුණාට කරුණු තේරුම් ගන්න ටිකක් මම මේ පෙන්නුවේ. දැන් මම පෙන්නන්නම් එදිනෙදා ජීවිතයේ ක්‍රියාකාරීත්වය තුළ මානසික විකෘතිතාවය සිද්ධ වෙන්නේ කොහොමද කියලා. සතෙක් මරන්න බෑ ද්වේෂයක් නැතුව. සමහරකට සතා මරනකොට රාගයක් තියෙනවා. ඒ කියන්නේ සතෙක් මරන්න තියෙන ඇල්මක් තියෙනවනේ. ඒ ඇල්ම තමයි රාගය. ඒ ඇල්ම එක්කලා මරන්න යනකොට ද්වේෂයකුත් තියෙනවා. එතකොට මේකේ තියෙන යථා තත්ත්වය මොකද්ද කියලා දන්නේ නැති හින්දා තමයි මේක කරන්නේ. ඒ කියන්නේ මෝහයකුත් තියෙනවා. රාග, ද්වේෂ, මෝහ කියන්නේ හොඳ මානසිකත්වද? නෑ. සත්තු මරණ එක විතරක් නෙමෙයි, අනුන්ගේ දේවල් ගන්න ගියාම අනුන්ගේ දේවල් ගන්න තියෙන ඇල්ම හැමතිස්සෙම අනුන්ගේ දේවල් ගන්නෙ අනුන් එක්ක හිතවත්කම හින්දාද අනුත් එක්ක තරහ හින්දාද? තරහ හින්දා. රාගය, ද්වේෂය. ඕකේ තියෙන යථා ස්වභාවය දන්නේ නැති හින්දා තමයි ඔක් කරන්නේ. ඒක හින්දා මෝහය. කාම මිථ්‍යාචාරය. කාම මිථ්‍යාචාරයට කෙලින්ම රාගය මුල් වෙනවා. කාම මිථ්‍යාචාරයේ හේතු මිථ්‍යාචාරයේ හේතු කොටගෙන මොනතරම් අංශයක ද්වේෂය පැතිරෙනවද? බය වශයෙන් එන්නේ නැද්ද? බය වශයෙන් එන්නේ ද්වේෂයම තමයි. ඇයි මිථ්‍යාචාරයේ හින්දා දැනගනීදෝ වෙන කවුරු හරි දැන අපි තුමු යම් කිසි කෙනෙක් වෙනත් කෙනෙකුගේ භාර්යාවක් එක්කලා ආශ්‍රය ඇසුරු පවත්වනවා. ඉතින් සමහරකට මේක අර ඒ කාන්තාවගේ පවුලේ දැනගනීද? බයක් අනිවාර්යයෙන්ම ඇති වෙනවා. ඊගාවට නීතියේ ප්‍රශ්න එතන බයක් ඇති වෙනවා. අනිත් එක කොහොම වුණත් Taman දන්නවා වැරදි වැඩක්. කරන්නේ කියලා. මානසික වශයෙන් ඇතිවන වින්දන පීඩනයක් එතන වෙනම බලපවත්වනවා. අනිවාර්යයෙන්ම ද්වේෂය බොහොම තදින්ම ඇති වෙනවා. මෝහයෙන් හින්දා. බොරු කියනකොට මොකක් හරි දෙයක් කෙරෙහි තද ඇල්මක් හින්දා තමයි, රාගයක් හින්දා තමයි බොරු කියන්නේ. බොරු කියනකොටම තව කෙනෙක් රැවටෙනවා. අනිවාර්යයෙන්ම තව කෙනෙක්ව රවට්ටනවානේ. අනික් කෙනෙක් රවට්ටනවා කියන්නේ එතන අර පුද්ගලයා රැවට්වීමට ඉතින් එයා කෙරෙහි ද්වේෂය තියෙන්නට ඕනේ. අනුකම්පාවක් දයාවක් නෑ. එතකොට ඒකත් මෝහයෙන් හින්දාම තමයි කරන්නේ. දැන් මේ හැම අවස්ථාවකදීම රාග, ද්වේෂ, මෝහ ක්‍රියාත්මක වෙනවා. දැන් නිතර නිතර යම්කිසි කෙනෙක් මේ දුෂ්ට ක්‍රියාවන්හි යෙදෙන්න ගියොත් එයාගේ මානසිකත්වය හොඳ එකක්ද නරක එකක්ද? නරක මානසිකත්වයක් උඩ ඉන්න ඒ පුද්ගලයා නිරතුරු ජීවිතයේදී ඒ නරක මානසිකත්වය හේතු කොටගෙන එයාගේ ශරීරයේ රසායනික ක්‍රියාවලිය හොඳ එකක් වෙන්නේ නෑ, නරක එකක් වෙනවා. මොකද අපි දන්නවා අපේ හැම සිතිවිල්ලක් පාසාම ශරීරයේ හෝමෝන ක්‍රියාදාමයත් වෙනස් වෙනවා කියලා. ඒක අපි කල්පනා කරලා බැලුවොත් එක විනාඩියක් ඇතුළත මේ හෝමෝන ක්‍රියාදාමය කී ආකාරයකින් වෙනස් වෙලාද කියලාවත් අපි දන්නේ නෑ. සිතිවෙන සිතිවිලි වලට අනුව ඒක වෙනස් වෙනවා. අපිට හොඳ සිතිවිලි ටිකක් දරාගෙන ඉන්න පුළුවන් නම් පැය ගාණක් තිස්සේ, එතකොට අපේ ශරීරයේ ඒ හෝමෝන ක්‍රියාකාරීත්වය ප්‍රසන්න ආකාරයෙන් පැය ගණනක් දිගට සිද්ධ වෙනවා. හැබැයි අපි අනුන්ව මරන හැටි, අනුන්ව හිංසා කරන හැටි, කොටවන හැටි, බිඳවන හැටි, කේලම් කියන හැටි අපි කල්පනා කරගෙන ඉන්න ගියොත් ඒ දුෂ්ට හෝමෝන ක්‍රියාකාරීත්වය අපිට සිද්ධ වෙනවා ශරීරය ඇතුලේ. සමහරක් වෙලාවට ඒ හේතු කොටගෙනම ඒ පුද්ගලයාගේ මනස දුෂ්ට වීම හරි ප්‍රසන්න වීම හරි වර්ධනය වෙනවා, තහවුරු වෙනවා. දැන් සමහරක් අවස්ථා තියෙනවා කේලමක් කියන්නට හිතනවා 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 කේලම කියන්න. සමාජය කරනවනේ ගොඩක් දෙනා. ඔය කොයි කොයි පැත්තෙන් කල්පනා කරන දෙයක් කේලම කියන්න. හැබැයි එයා දන්නේ නෑ වැරදි වැඩක් මේ කරන්නේ කියලා. පැයක් විතර එයා කල්පනා කරනවා. මේ කාලය මුළුල්ලේම එයාට ඇති වෙලා තියෙන්නේ හොඳ ක්‍රියාදාමයක් නෙමෙයි. දැන් ක්‍රමක්‍රමයෙන් දිගින් දිගට මෙයාගේ මානසිකත්වයේ දුෂ්ට වීම හේතු කොටගෙන මෙයා දන්නේම නැතුව අර ක්‍රියාව සිද්ධ කිරීමට මෙයා පෙළඹෙනවා. අනුකම්පාවක් නැතුව යෙදෙන. සමහරකට ස්පාසුවක් නෑ මේක දැන් කියන්න යන්න. කියනකොට කියන්නේ හොඳට තහවුරු වෙන්න බොරු හදලා දාලත් කියනවා. ඇයි? අර ඇති කරපු මානසික ශක්තිය, දුෂ්ට ශක්තිය. ඔය කාලය එයාට හොඳක් වෙලා නෑ. අපි මේ සිදුවීම දන්නව නම් ඇත්තටම අපි මේවා කරන්නේ නෑ. මේ පුළුවන් තරම් මේ දුෂ්ට පැත්තෙන් වළකින්න අපි උත්සාහ ගන්නවා. මේ සිද්ධ වෙන දේවල් අපි දන්නවනම් ශරීරය ඇතුලේ. මොකද මේක විශේෂයෙන්ම බලපාන්නේ මොලේට. මොලේ ක්‍රියාකාරීත්වයට. ඕකේ අර සුබවාදී පැත්ත තේරුම් ගත්තොත් මේ පැත්තෙන් වෙන හානිය ගොඩක් හිතා ගන්න පුළුවන්. අපි හිතමු අපි කියන භාවනා කරන්න කියලා. භාවනා කරන්නේ කියනකොට අපි කියන භාවනා කරන කෙනාගේ මනස පිරිසිදු වෙනවා. භාවනා කරනකොට බුද්ධි වැඩි වෙනවා කියනවා. බුද්ධිය වැඩි වෙනවා කියලා කියන්නේ මොලේ සෛල හොඳට ක්‍රියාත්මක වෙන්න පටන් ගන්නවා. මොකද හොඳ ප්‍රසන්න හෝමෝන ධාරාවක් එක්කලා ලේ ධාතුව මොලේ සෛල අතර ක්‍රියාත්මක වීම හේතුවෙන් මොලේ ක්‍රියාකාරීත්වය, සෛලවල ක්‍රියාකාරීත්වය තහවුරු වීම සිතීමේ ශක්තිය වැඩි කරන්නට හේතු වෙනවා. අපි ඔය ඇත්තම හිතන්න බෑනේ මේ අහගෙන ඉන්නකොටම තරහක් ගිය වෙලාවට හිතීමේ ශක්තිය තියෙනවද? නෑ. මොනවද කරන්නේ කියලා දන්නේ නෑ. රාගයෙන් දුෂ්ට වෙච්ච වෙලාවට හිතීමේ ශක්තිය තියෙනවද හොඳ නරක පිළිබඳව? නෑ. මොකද හේතුව මොලේ විකෘති වෙලා. ඒ බලපෑම ඇති කරනවා. ඉතින් අපි මේ බුදුරජාණන් වහන්සේ දේශනා කළ දහම ජීවිතයට සම්බන්ධ කරලා බැලුවොත් කොයිතරම් දුරට විද්‍යාත්මකව මේක අපිට බලපානවද කියලා. පින්වත්නි, වෙන කිසිම දහමකට බුදුදහමත් එක්කලා වාද කරන්න තර්ක කරන්න පුළුවන් වෙන්නේ නෑ. දැන් මේවා මෙහෙම පවත්වනවා අපි. පවත්වන්න මනස අපේ විකෘති වෙනවා. විකෘති වෙනකොට අපේ සිතීමේ ශක්තිය නැති වෙනවා. සිතීමේ ශක්තිය නැති වෙනකොට සැප විඳීමේ ශක්තිය මොකෝ වෙන්නේ? නැති වෙලා යනවා. සැප විඳීමේ ශක්තිය නැති වුණාට සැප විඳින්න අවශ්‍යයි මිනිසුන්ට. ඒක හින්දා කොහෙන් හරි සැප හොයනවා. දැන් කොහෙන් හරි සැප හොයනවා. ඊගාවට හිතනවා අනේ අපිව බලන් ඉන්න දෙයියෝ ඇති කියලා. ඒ අපිව බලන් ඉන්න දෙයියන්ගෙන් පිහිටක් අපිට ලැබෙනවා කියලා. මිනිස්සු කොච්චරනම් ඉන්නවද? අපි හිතමු එකම කතරගම දෙයියෙක් කී කෝටියකට බලන්නද? එක පාරට. ඇයි මේ අන්ධ විශ්වාසය? ඇයි හිතන්න බැරි මිනිසුන්ට? ආ මට දෙයියන්ගේ පිහිට ලැබෙනවා, මට දෙයියන්ගේ පිහිටයි කියාම දෙයියන්ගේ පිහිට පතනවා. හැබැයි බලනකොට මිනිහා ගාව දෙයියෙක් කිට්ටු වෙන තරම්වත් ගුණයක් නෑ. දෙයියෝ කියන ජාතියත් ටිකක් ඔළුවක් තියෙන ඇත්තෝ. කල්පනා කරන්න පුළුවන් ඇත්තෝ. හොඳ නරක තේරෙන ඇත්තෝ දෙයියෝ කියන්නේ. මේ අපි අපේම තියෙන දුෂ්ටකම් හින්දා අපි විනාශයට පත් වෙලා අපි අඬනකොට වැළපෙනකොට ඔය එක එක්කෙනා හිතන්නේ මේ දෙයියෝ අපිත් එක්ක අඬන්න ඕනේ කියලා. ඈ දෙයියෝ අපේ දිහා බල බල අනේ අපි දුක් විඳිනවා අපිට පිහිටක් වෙන්න ඕනේ කියලා හිතන්න ඕනේ කියලාද? නෑ. දෙවියෙක් ආශිර්වාද කරනවා නම් දෙවියෙක් ආශිර්වාද කරන්නේ ඒ දේවත්වයට කිට්ටු වෙන කෙනෙකුට. දෙවියන්ට කිට්ටු කරන්න පුළුවන් කෙනෙකුට. දෙවියෝ කිට්ටු වෙන්නේ හැමතිස්සෙම දේවත්වයට ආසන්නයෙන් ඉන්න පුද්ගලයන්ට. දේවත්වය කියන්නේ ශරීර ස්වභාවය නෙමෙයි. එයාගේ ගුණයේ ස්වභාවය. මනුස්සයෙක් වශයෙන් ඉඳගෙන ඔබ දේව ගති පුරුදු වෙන්න. එතකොට දෙවියෝ ඔබ ගාව ඉන්නවා. දෙවියෝ සොය සොයා පස්සෙන් දුවන්න ඕනේ නෑ. දෙවියෝ ඔබ ගාව ඉන්නවා. නිරන්තරයෙන්ම ඔබ දේවත්වයට සම්බන්ධ කෙනෙක්. ඔබ දුෂ්ට නම්, ඔබ මිනි මරනවා නම්, ඔබ කේලම් කියනවා නම්, ඔබ අනුන්ව රවටනවා නම්, ඔබ කිසිම කරුණාවක්, දයාවක්, මෛත්‍රියක් නැත්තම් ඔබ කොහොමද බලාපොරොත්තු වෙන්නේ දෙයියෙකුගේ පිහිටක් මට ලැබෙන්න ඕනේ කියලා? කවදාවත් හම්බ වෙන්නේ නෑ. නමුත් බලන්න ලෝකයේ ඔය දෙවියන්ගේ පස්සෙන් යන ඇත්තෝ, දෙවියන්ගේ පිහිට හොය හොයා දුවන ඇත්තෝ ගැන හිතන්න කොයිතරම් දුරට ගුණධර්ම තියෙනවද කියලා. සමහරක් මුදලාලිලා ඉන්නවා අපි දන්නවා. ඔය මුදලාලිලා අවුරුදු පතා අවුරුද්දට කීප සැරයක් කතරගම යනවා. හැබැයි ව්‍යාපාරය කරන්නේ කොහොමද? ඇත්ත කියනවද බොරු කියනවද? බොරුව රජ වෙලා හැමතැනම. කූටකම් හැමතැනම. හැම වෙලාවෙම. සේවකයන් සැලකීමකුත් නෑ. හැබැයි ලොකුවට පිරුවට ඇඳගෙන ගිහිල්ලා කතරගම දෙයියන්ට පූජා වට්ටි ලොකුවට තියලා හරි භක්ති මාත්‍රයක් ඇති කරගෙන වින්දනයකුත් ලබනවා එයා. පේන්නේ නැද්ද අර්ථයක් නෑ කියලා? නිකන් මානසික වින්දනයක් ලබනවා. ඒ මානසික වින්දනයත් එක්කම පරිහානියක් නැද්ද? පින්වත්නි, දැනගන්න දෙයක් තියෙනවා. සැප ලබන්න ඕන නම් සැප තියෙන ඒවා නෑ ඈත කොහක්වත්. සැප තියෙන්නේ තමන්ගේ ඇතුලේ තමන්ගේ ක්‍රියාදාමය තුළ. දැන් සමහරු කියනවා ඊයේ පෙර දවසක එක්කෙනෙක් ඇවිල්ලා කියනවා, සමහරු කියනවා, සමහරක් ඔය දේශපාලනවාදීන් එහෙම කියනවලු සෝම හාමුදුරුවෝ කරපු දෙයින් වෙලා තියෙන මිනිස්සු ක්‍රිස්තියානි ආගමට හැරෙනවා කියලා හිටා. මොකද මිනිස්සු පන්සලේ හිටියලු දේවාල හින්දා. දේවාලෙට යන. දැන් දේවාලෙට මිනිස්සු යන්නේ නැති මිනිස්සු ක්‍රිස්තියානි ආගමට යනවලු දැන්. ඒ දේ කරන්න. හැබැයි ප්‍රතිඵලය වෙනින් එකක්. අපි දන්නවා හොඳටම දැන් ඔය අපේ ක්‍රිස්තියානිට හැරෙනවා කියපු හඬ දැන් අඩු වෙලා තියෙනව නේද? කොහොමද අඩු වුනේ? තාමත් අර බණක් දහමක් නැති අහන්නේ නැති මිනිස්සු ඉන්නේ ඒ පළාත්වල නම් ටිකක් තාම තියෙනවා. නමුත් දැන් ඔය පානදුර පැත්තේ ඒ වගේ ඔය ශීඝ්‍රයෙන් ඔය ඇති වෙලා ගිය ඔය පළාත්වල දැන් ඔය ගතිය නෑ. මොකද හේතුව? මිනිස්සුන්ට දැන් මිනිස්සු අර හැරීගෙන ගිය ඔය දෙයියෝ වඳින කාලේ තමයි. දෙයියන්ට යදින කාලේ තමයි. මිනිස්සුන්ට බුදු දහම මේකයි, බුදු දහමෙන් මෙන්න මේක හරය මෙතනයි, මේකයි ක්‍රියාත්මක වෙන්නේ කියලා මිනිස්සුන්ට අවබෝධ කරලා දීපන් මිනිස්සුන්ට එක දෙයියෙක්වත් ඕන වුණේ නෑ. මිනිස්සු සත්‍ය වටහා ගත්තා. ඒ නිසා මිනිස්සු යැදීම් වලින් ඈත් වුණා. දැන් අනන්තවත් අපිට ඇවිල්ලා කියනවා අනේ හාමුදුරනේ පුදුම සතුටක් දැන් තියෙනවා කියලා. පුදුම ආත්ම විශ්වාසයක් දැන් අපිට තියෙනවා කියලා. අපි ඇතුළම ඒක. මොකද අපි වැරදි කරන ඇත්තෝ නෙමෙයි. දැන් අපිට පුළුවන් තරම් අපි පන්සිල් රකින්න උත්සාහ ගන්නවා. මේ පන්සිල් රකින්නවා කියන එක බෞද්ධයාටම අයිති එකක් නෙමෙයි. අපි ලෝකයේ තියෙන වැරදි ටික ගත්තොත් ඔය ලෝකයේ තියෙන වැරදි ඔක්කොම එකතු කළා. සාමාන්‍යයෙන් ගිහි ජීවිතේ වැරදි ඔක්කොම එකතු කරොත් ඔක්කොම වැරදි ටික ඇතුල් වෙන්නේ පන්සිල් ඇතුලේ. අනිත් වැරදි ඇති වෙන්න ප්‍රධාන හේතුවක් තමයි අන්තිම සිල්පදේ කැඩෙන එක. ඒක ඇතත් නැතත් සමහර වැරදි මිනිස්සුන්ගේ දුෂ්ට භාවයෙන් ඉඳම හේතු වෙනවා. හැබැයි ආර්ථික පරිහානි, ආධ්‍යාත්මික පරිහානි ඔක්කොමත් එක්කලා වැරදි සිද්ධ වෙනවා. අන්තිම සිල්පදේ කැඩීම. මිනිස්සු හොරකම් කරන්නේ ඇයි? නැති හින්දා. මිනිස්සු නැති වුණේ ඇයි? බේබදුකම හින්දා.. දැන් අපි හිතමු ලංකාව දිහා බැලුවොත් ලංකාවේ මිනිස්සු දුප්පත් නේ. ඒත් ඔය ඇත්ත දන්නවද ලංකාවේ මිනිස්සු දුප්පත් නෑ කියලා? ලංකාවේ මිනිස්සු පෝසත්. ලංකාවේ මිනිස්සු පෝසත්, පෝසත්කම හින්දාම දුප්පත් වෙලා. පෝසත්කම හරියට පාවිච්චි කරගන්න බැරුව, ඒක පාවිච්චි කරගන්න බුද්ධිය නැතුව. අපි හිතන්නේ මෙහෙම සාමාන්‍යයෙන් දුප්පත් පවුලක් ගත්තොත් අද ලංකාවේ ඒ දුප්පත් පවුලක ඒ දුප්පත් පවුල් 90ක විතර මිනිස්සු බොනවා නේ. බොනවා. 90ක විතර මිනිස්සු බොනවා. ඔය බොන මිනිහෙක් අද වර්තමානයේ රුපියල් 5000කට වැඩි වියදම් කරනවා මාසෙකට අඩුම වශයෙන් ඒ බදුකමට. ඊගාවට ඔය ගෙදර ඔය මිනිහගේ පවුලේ ඇත්තෝ කන්න කොහොම හරි අඩුම තරමෙන් රුපියල් 5000ක්වත් වියදම් කරනවා. දැන් කන්නේ කීයෙන්ද? ගෙදර වැඩ කරන්නේ කීයෙන්ද? 5000යි. බොන්න 5000යි. එතකොට නිකම්ම 5000ක් අපතේ ගිහිල්ලා. දැන් ආර්ථිකේ නරක එකක්ද? රුපියල් 5000ක් බොන්න පාවිච්චි කරනවා නම් පෝසත් මිනිහෙක් නෙමෙයිද? ඒ මිනිහගේ තත්ත්වයෙන් බලනකොට. හැබැයි ඒ මිනිහා බොන්නේ නැත්තම් අර 5000 තව කී දහක් හරි වැඩි කරගන්න බැරිද? දැන් ආර්ථිකය කොහොමද රටේ? දැන් අද ඔය ගොඩක් දෙනාට අපි හිතමු දැන් පිට රටවල නේ කාන්තාවෝ ඉන්නවා. ඔය කාන්තාවෝ ඇයි පිට රටවල ගිහිල්ලා තියෙන්නේ? දරුවෝ ටික දාලා මිනිහවත් දාලා ඇයි පිට රටවල ගිහිල්ලා තියෙන්නේ? කල්පනා කරලා බැලුවොත් බේබදුකම මිනිහාගේ. පවුල ගෙනිය ගන්න විදිහක් නෑ. දරුවන්ට උගන්න ගන්න විදිහක් නෑ. අනේ ගෑණි හරි රට ගිහිල්ලා කීයක් හරි හොයලා දරුවන්ට උගන්වන්න ගෙයක් හදා ගන්න මහන්සි වෙනවා. මං කියන්නේ 100%ම එහෙම නෙමෙයි. හැබැයි 60 70ක්ම ඒ තත්ත්වය තමයි තියෙන්නේ. කොච්චර සැපසේ වාසනාවන්තව ජීවත් වෙන්න පුළුවන් ජාතියක්ද මේ? මේ විනාශ වෙන්නේ. දැන් මේ විනාශය කොච්චර දරුණුද කියනවනම් මෙච්චර වටිනා දහමක් තව ටික කලකින් අභාවයට යනවා. දැන් අපි මේ කොච්චර බණ කිව්වත් මේ බණ කියන එකෙන් මිනිස්සු හිතුවොත්, මිනිස්සු බුද්ධිමත්ව කටයුතු කරොත් අපිට පුළුවන් මේක හදාගන්න. එහෙම නැත්නම් ටික කලකින් අපි ඉවරයි. දැන් මිනිස්සුන්ගේ විනාශයෙන් හින්දා දැන් මිනිස්සු දරුවෝ හදන්නේ නෑ. නේද? පවුලක දරුවයි දෙන්නයි ඉන්නේ. එතකොට ඒ දරුවෝ දෙන්නත් හරියට හැදෙන්නේ නෑ. ඒ වුණොත් ඉබාගාතේ හැදෙන දරුවෝ වෙනවා. අම්මට සලකන දරුවෝ හොයන්න හම්බෙන්නේ නෑ. තාත්තට සලකන දරුවෝ හොයන්න හම්බෙන්නේ නෑ. අම්මා තාත්තගෙන් පුළුවන් තරම් හුරන් කාලා අම්මා තාත්තට පුළුවන් නම් පස්සට දෙයක්වත් දීලා තල්ලු කරන්න පුළුවන් දරුවෝ තමයි ඉන්නේ. අපිට හොඳට පේනවා අද සමාජයේ. දැන් සමහර පවුල් වල ඉන්නවා කසාද බැඳලා යනවා. ගිය දා ඉඳන්ම දෑවැද්ද ඉල්ල ඉල්ල අම්මට තාත්තට කරදර කරනවා. කරදර කරලා අම්මා තාත්තට කියන ගේ විකුණලා හරි දීපන්. අම්මා තාත්තා එළියට බැස්සත් ඒගොල්ලන්ට ඇති ප්‍රශ්නයක් නෑ. ඔන්න ඔය විදිහට මහා අසත්පුරුෂ මන්ද බුද්ධික ජාතියක් බවට පත් වෙලා තියෙන්නේ. එතකොට මේකට හේතුව ඇයි? අර මනස පිරිසිදු වෙන කර්ම වලින් ඈත් වෙලා මනස අපිරිසිදු වෙන සිතුවිලි දිගින් දිගටම වර්ධනය කිරීම ප්‍රධාන හේතු වෙලා තියෙනවා. ඉතින් දැන් අන්තිමට ඔහොම වෙන්න ගියාම දරුවෝ හදන්නෙත් නැතුව අන්තිමට වෙන්නේ මහණ වෙන්නවත් ළමයෙක් හොයාගන්න නැති වෙනවා. ඊට පස්සේ හා මහණ වෙලා ඉන්න ඇත්තොත් රස්සාවල් හොයන්න ඉගෙන ගන්නවා. ඉගෙන ගත්තාම ඊගාවට මිනිස්සුන්ට බණ අහන්න යන්න සිද්ධ වෙනවා පල්ලියට. ක්‍රිස්තියානි ෆාදර් බණ දන්නවා දැන්. ඒගොල්ලෝ බුදුදහම ඉගෙන ගන්නවා. මට ඕස්ට්‍රේලියාවේදී හම්බුණා ෆාදර් කෙනෙක්. මම මෙහෙම ළඟින් තියාගෙන පොඩි අනුශාසනාවක් කරලා අනුශාසනාවක් කර කර ඉන්න ගමන් මං ඒ ෆාදර්ට නිකන් කිව්වා අපි ඉතිහාසයේ අපි කොහොමද ක්‍රිස්තියානි බවට පත් වුනේ කියලා පරංගීන්ගේ ඉඳන් මම පැහැදිලි කරලා දෙන ගමන් මං කිව්වා මේ ෆාදර්ගේ වුණත් පරම්පරාවේ එක් අවස්ථාවකදී කියන අම්මලා තාත්තලා ඔක්කොම බුද්ධ ආගමේ අර විදිහට වෙනස් වීමක් සිද්ධ වෙලා තියෙන්නේ. මං එහෙම නේද කියලා අහපුවාම ඒ ෆාදර් කියනවා එහෙම තමයි හාමුදුරනේ. මමත් බුද්ධ ආගම ඉගෙනගෙන තියෙන්නේ. මමත් යුනිවර්සිටි එකේ උගන්වන්නේ බුද්ධ ආගම. කවුද? ෆාදර්. මේ ඕස්ට්‍රේලියාවේදී. ආ කියලා ඒ ෆාදර් කියන්නේ මම මෙහි යුනිවර්සිටි එකේ බුද්ධ ආගම උගන්වනවා. මේ ඊයේ පෙරේද මේ කතා කරන වෙලාවක එක වෙලාවකදී මේක මම වෙනින් කට්ටියකට කිව්වා මේ පාරේ හම්බෙලා කතා කරගෙන ඉන්න ගමන් මේ සිද්ධිය කියපුවාම නිකම්ම මේක වෙන්න අවස්ථාව ලැබුණා. ඒත් ඉතින් හාමුදුරනේ මං උගන්වන්නේ බදුල්ලේ. මගේ ඉස්කෝලේ බෞද්ධ සංස්කෘතිය උගන්වන්නේ මුස්ලිම් ටීචර් කෙනෙක්. ඉගෙන ගත්තා නම් උපාධිය තියෙනවා නම් ඉගැන්වීමට සුදුසුකම තියෙනවා. ඒක හරි. ඒකේ නරකකුත් නෑ. ඒක හොඳයි. හැබැයි තවත් පැත්තක් බලන්න තියෙනවා නේද අපිට? මොකද්ද වෙන්නේ කියලා. ඇයි ඒ තත්ත්වය වෙන්නේ? අපිට හාමුදුරුවෝ ඉන්නවා නම් හොඳට. අපේ උපාසක උපාසිකාවෝ හොඳට ඉන්නවා නම් ඇයි ඒ තත්ත්වයට වෙන්නේ? බැලුවොත් අපේ ඇත්තට මොකක්ද? අඩු ගානේ නමෝ තස්ස කියන්නේ කොහොමද කියලාවත් දැනගන්න දැනීමක් නෑ. ඇයි නමෝ තස්ස කියන්නේ කියලා දැනීමක් නෑ. ඒකයි බුදුහාමුදුරන්ගේ වචනය ආයි වරදින් සැප ලබන්න ඕන නම් මෙන්න සැප ලබන්න තියෙන මාර්ගය. ඒ සැප ලබන්න තියෙන මාර්ගයේ යන තැනැත්තා ඒ මාර්ගයේ පිළිපැදීම තමයි බුදුහාමුදුරන් කරන්න පුළුවන් ලොකුම උපහාරය. අපි හිතමු බුදුහාමුදුරන්ට මල් පූජා කරනවා. දැන් වෙසක් පෝය වගේ පෝයකට අපි දන්නවා මල් නම් කොච්චර පූජා කරනවද බුදුහාමුදුරන්ට? ආහාර කොච්චර පූජා කරනවද බුදුහාමුදුරන්ට? වෙසක් කුඩු කොච්චර හදනවද? තොරන් කොච්චර හදනවද? දන්සල් කොච්චර දෙනවද? ඔය නරක දේවල් නෙමෙයි. ඔය හොඳයි. හැබැයි පරිනිර්වාණ අවස්ථාවේදී බුදුරජාණන් වහන්සේ ආනන්ද හාමුදුරන්ට කියනවා සිද්ධියක් වුණා. දස දහසක් සක්වලින් දේවතාවෝ පැමිණියා. දේවතාවෝ පැමිණිලා බුදුරජාණන් වහන්සේට දිව්‍ය ගන්ධයන්ගෙන් දිව්‍ය මන්දාරා මල් වලින් ආදී නොයෙක් දිව්‍ය පූජා පවත්වනවා. බුදුහාමුදුර ආනන්ද හාමුදුරන් කියනවා ආනන්ද මේ දස දහසක් සක්වලින් පැමිණි දේවතාවෝ මේ ඔක්කොම කරන්නේ තථාගතයන් වහන්සේට උපහාර පිණිසයි. ඒත් මේ කිසිවක් තථාගතයන්ට කරන නියම උපහාර නෙමෙයි. තථාගතයන්ට කරන නියම උපහාරයක් වන්නට නම් ධර්මානුධර්ම ප්‍රතිපන්න වන්න. කියන්නේ මං කියපු දේ කරන්න. ඒ පිළිවෙත පුරන්න. ඒකයි තථාගතයන්ට කරන නියම උපහාරය. තථාගතයෝ ඒ උපහාරය ලබන්න සුදුසුයි. යම් ආමිස උපහාරයක් ලබනවා නම් තථාගතයන් වහන්සේ ඒ ලැබීම අන්න අර ප්‍රතිපත්තිය කරන කෙනෙකුගෙන් ලැබුවොත් අන්න ඒකට ඒක ලබන්නත් බුදුහාමුදුරුවෝ සුදුසුයි. එහෙම නැතුව අපි හිතන්න පොඩ්ඩක් කල්පනා කළා අපි පූජා කරනවා මහා මල් ටොන් ගණනක් පූජා කරනවා. බුදුහාමුදුරුවෝ අතෙන්දි කියන්නේ දිව්‍ය මන්දාරා මලත් මට කරන උපහාරයක් නෙමෙයි කියලා. එහෙනම් අපි ඔය පූජා කරන මල් මොකද්ද බුදුහාමුදුරුවන්ට උපහාරද? දිව්‍ය මලුත් මට කරන නියම උපහාරය නෙමෙයි කිව්වනම් ඔය අපි පූජා කරන මේ මල් මොනවද බුදුහාමුදුරන්ට? හැබැයි ඔච්චර ඕනේ නෑ. පන්සිල් ටික රකින්න උත්සාහ ගන්න. පන්සිල් ටික රකින්න උත්සාහ ගන්න කෙනෙක් දිව්‍ය මන්දාර මල් ඕනේ නෑ. කැලෑ මලක් ගහලා පූජා කරන්න. දිව්‍ය මන්දාර මලකට වැඩිය ආනිසංසයි මේ කැලෑ මල පූජා කිරීම. මේ මානස එයා දන්නවා ඇයි මං බුදුහාමුදුරන්ට පූජා කරන්නේ. එයා පූජා කරන්නේ බුදුහාමුදුරන්ව දැකලා. කොහොමද දකින්නේ? පිළිමෙන් නෙමෙයි. පින්තූරෙන් නෙමෙයි. බුදුහාමුදුරන්ව දකින්නේ යෝ ධම්මං පස්සති සෝ මං පස්සති කිව්වේ යමෙක් දහම දකිනවා නම් එතන මාව දකිනවා කිව්වා. දැන් දහම දකිනවා කියලා කියන්නේ බණ පොත නෙමෙයි. දහම දකිනවා කියන්නේ ධර්මයට අනුව පිළිපැදලා එහි ප්‍රතිඵලය දකින එක. ඒ ප්‍රතිඵලය දකින තැනැත්තා මානසිකව ලබන යම් වින්දනයක් තියෙනවා නම් ඒ වින්දනය බුදුහාමුදුරන් ලැබපු වින්දනය. බුදුහාමුදුරන්ගෙන් ලැබපු වින්දනය, බුදුහාමුදුරුවෝ තවපු වින්දනය. ඒක මම දන්නවා බුදුහාමුදුරුවෝ මෙන්න මේ වගේ කෙනෙක් කියලා. ඒ බුදුහාමුදුරුවෝ දේශනා කරපු වචනේ නිවැරදි කියලා තහවුරුයි. ඒක බුදුන් දැක්කා. එයා ඒ බුදුහාමුදුරුවෝ දේශනා කරපු මට යහපත සඳහා යම් මගක් දේශනා කළා නම්, මට සැපය සඳහා යම් මගක් දේශනා කරා නම් බුදුහාමුදුරුවෝ, මම ඒ දේශනා කරපු මගේ ගිහිලා සැප ලබනවා නම්, එහෙමනම් මට උදව් කරපු කෙනාට මම කළගුණ සලකන්නේ නැද්ද? උදව් කරපු කෙනා පිරිනිවන් පාලා මැරිලා අපි වෙන විදිහට කිව්වොත් එහෙම. ඒ වුණාට මගේ හදවතේ එයා ඉන්නවා. මට කරන්න පුළුවන් උපහාරයක් වශයෙන් එයාගේ පින්තූරයක් ගාවට ගිහිල්ලා පිළිරුවක් ගාවට ගිහිල්ලා මම එයා වෙනුවෙන් මලක් තියනවා. ඔය දැනුත් අපි ඔය ඉස්සර හිටපු අගමැතිවරුන්ගේ පිළිරුව ගාවට ගිහිල්ලා තමන්ට කරපු උපහාර රට කරපු සේවය කියලා මල් මාලාවක් දායි. වරින් වර. එහෙනම් බුදුහාමුදුරන්ට කොහොම කරන්න ඕනේ? ඒකයි මේ මල් පූජා සමහර කෙනා මල් පූජා කළා වැඩක් නෑ, බුද්ධ පූජා කළා දැන් වැඩක් නැද්ද? කරන එකේ තේරුම දන්නේ නැති හින්දා ඒ වැඩක් නැති වෙලා තියෙන්නේ. ඒ කරන විදිහට නම් වැඩක් නෑ තමයි. හැබැයි කරන්නේ මොකද්ද, ඇයි කරන්නේ කියලා දැනගත්තොත් ඒකේ උපරිම ප්‍රතිඵලය තියෙනවා. නිසා දැන් මම කිව්වේ නෑ නේද මල් පූජා කරන්න එපා කියලා. මොකද සමහර විට අහන එක තේරෙන්නේ නෑ. දැන් ඔක කොනක් අල්ලලා කියනවා හාමුදුරුවෝ මේ බුදු මල් පූජා කරන්නත් එපා කිව්වා. බුදු පූජාව තියන්නත් එපා කිව්වා. තේරුම් ගන්න මං කියන්නේ එපා නෙමෙයි, ඒක තියන්න ඕනේ. හැබැයි පන්සිල්වත් නැති කෙනෙක් නිකන් චාරිත්‍රයට ඔක් කරලා නම් වැඩක් වෙන්නේ නෑ. අඩු ගානේ පන්සිල්වත් රකින්න උත්සාහ ගන්න කෙනා බුදුරජාණන් වහන්සේගේ ප්‍රතිපත්තියේ තියෙන සුවය දකිනකොට ඒ සුවය තුළ බුදුහාමුදුරුවෝ දකිනවා යා. බුදුහාමුදුරුවෝ දකිනකොට බුදුහාමුදුරන්ට කෘතවේදී බව පිණිස යම් උපහාරයක් කරනවා ආමිෂයෙන්. ඒක තමයි බුද්ධ පූජාව පූජා කරනවා කියලා කියන්නේ අපි. ඒක දන්නේ නැති එක්කෙනා තමයි ඔය බුලත් වලට හුණු තියනවා වගේ බුද්ධ පූජා තියන්නේ. චුට්ට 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 ඔක්කොම දාලා හිට. පෙරේත කොට්ටක් වගේ දීලා තියන්නේ. ඒක හරියට දන්නවා නම් අපිට තියන දේවල් මදිනේ. ඒවා දැනගත්ත ඇත්ත තමයි ඔය මහා වෙහෙරවල් හැදුවේ. මහා විහාර පරිත්‍යාග කළේ. අද අයත් අහන්නේ හා ඔව් මොකද්ද ඔච්චර ලොකු එකක් හදන්නේ කියලාත් කියනවනේ. හැබැයි අපි අද බුදු දහමේ කියලා පෙන්වන්නේ මොනවද? මොනවද දැන් බෞද්ධයෝ කරලා තියෙන්නේ මෑත ඉතිහාසයේ බුදු දහමේ කියලා පෙන්වන්නේ? මොකක්ද කරලා තියෙන්නේ? නෑ. ඒ නිසා හිතන්න පොඩ්ඩක් කල්පනා කරලා අපි මේ කොහේ මෙච්චර වටින දහමක් තියාගෙන අපි මේ කොහේ යන ගමනකද මේ ඉන්නේ කියලා හිතන්න. ඈ මොකද්ද අපි මේ කරන්නේ කියලා. නිසා නමස්කාරය හොඳට තේරුම් ගන්න ඕනේ. එතකොට බුදුරජාණන් අර අරහා කියන වචනේ තේරුම තමයි සුදුසුයි. සුදුසු බව. ඒ සුදුසු මොකටද? අර ප්‍රතිපත්තියෙන් කරන උපහාරය ලබන් ළමෙක් බුදුහාමුදුරුවෝ දේශනා කළා නම් මෙන්න මේකේ ගියොත් මෙන්න මේ ප්‍රතිඵලය තියෙනවයි කියලා. ඒක අහන කෙනා ඒ දේ පිළි අරගෙන ඒක කරනවා නම් ඒක තමයි බුදුහාමුදුරන්ට කරන උපහාරය. දැන් අපි තුමු සාමාන්‍ය කෙනෙකුට අම්මා දරුවෙකුට අම්මයි තාත්තයි අවවාද කරනවා. පුතේ දුවේ මෙහෙම කරන්න මෙහෙම කරොත් ඔබලාට මෙහෙම යහපත සිද්ධ වෙනවා කියලා. ඉතින් හරි අම්මා තාත්තා ඉස්සරහදී එහෙයි කියලා ඔළුව පාත් කරන බාර අරගෙන අම්මා තාත්තා නැති තැන ඒක අනිත් දේම කරනවා. මොකද අම්මට තාත්තට ගෞරව කරනවා. නෑ ඒක අම්මා තාත්තා කරපු නින්දාවක්. අපි වුණත් නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්ධස්ස කියලා කරන්න පුළුවන් අනිත් වැරදි ටික කේලම් කියන ඒවායි බොරු කියන ඒවායි මත්පැන් බොන ඒවායි දුරාචාර ඔක්කොම කරනවා නම් ඒක බුදුහාමුදුරන් කරපු නිග්‍රහය වෙනවා එතනම. බුදුහාමුදුරන් නමෝ තස්ස භගවතු අර සම්මා සම්බුද්ධස්ස කිව්වා නම් හරියට එයා තමයි බුද්ධං සරණං ගච්ඡාමි කියන කෙනා. කියන්නේ තේරුම දැනගෙන මේකයි නමස්කාර පාඨයේ තේරුම කියලා තේරුම දැනගෙන තේරුම කිව්වා නම් ඒ කියලා බුද්ධ සරණං ගච්ඡාමි කිව්වා නම් අන්න එත තමයි බුදුන් සරණ ගියා වෙන්නේ. ඒ කියලා ධම්මං සරණං ගච්ඡාමි කිව්වා නම් අර ඒ බුදුහාමුදුරන් යම් මම බුදුහාමුදුරන් මේ වගේ දහමක් දේශනා කළා. මං ඒ දහම පිළිපදින එක තමයි බුදුහාමුදුරන් කරන උපකාරය. අර පිළිපැදීමේ යෙදුණා නම් ඒ යෙදීම තමයි ධම්මං සරණං ගච්ඡාමි වෙන්නේ. සංසරණ ගච්ඡාමි වෙන්නේ ඒ යෙදීම තුළ ප්‍රතිඵල ලැබපු ඇත්ත තමයි අර ආර්ය සංඝයා. ඒ සංඝයා අදුනත් සරියුත් මුගලන් ආනන්ද ආදී ඒ මහා රහත් සංඝ සිහි කරනට අදත් අපිට යම්කිසි තහවුරු වීමක් තියෙනවා. ඒ තහවුරු වීම අපට කියන්නේ මේ ධර්ම මාර්ගය තුළ ඒ උතුම්ම ඵලය ශක්තිය තියෙනවා පුළුවන්. ඒ සංඝයා අපේ විශ්වාසය අපට තහවුරු අපට මේ මාර්ගය පිළිපැදීමට පිහිට ඒක ඒ සංඝං සරණං ගච්ඡාමි කියලා කියනවා. මේ විදිහට කිසි කෙනෙක් තෙරුවන් සරණ යනවා. අපි බලන්න දැන් ඔය ඇත්ත කවුරුත් හිතලා අපි තෙරුවන් ගියේ නමස්කාරය කිව්වේ විදිහට කියලා. අපි තෙරුවන් සරණ නමස්කාරය කිව්වේ මේ කියලා හිතන්න. එතකොට ඔබට හිතන්න පුළුවන් ඔබ හොඳ බෞද්ධයෙක් කියලා. මේ ටික දැනගත්තොත් මිට අනිත් ආගම් තියා බලන්න උවමනාවක් නෑ. අපි ජීවත් වුණත් මේ ටික අනුව අනිත් ආගම් වල ඔක්කොම බලනවා අපි ජීවත් වෙන්නේ කොහොමද කියලා. බුදු දහමේ සත්‍යතාවය මොකද්ද කියලා තේරුම් ගන්නවා. දැන් අපි දන්නවා සමහරක් වලට දැන් සමහර ආගමික මම දැක්ක දහමෙන් එක්තරා විදිහේ පත්‍රිකාවක් ඔය ඩුබායි රටවල් වල ප්‍රසිද්ධ කරලා තියෙනවා සිංහල භාෂාවෙන්. තනි කරම බුදුහාමුදුරන්ගේ මේ විකෘති. බුදුහාමුදුර කියන්නේ කවුද කියන එකක් විකෘති කරලා. අර වගේ හරි ලස්සන තර්කානුකූල කියලා තියෙනවා. එතකොට දැන් මේ දහන අවබෝධ නැති මිනිහා අර වගේ දෙයක් දැක්කොත් එහෙම ඇත්ත නේන්නම් කියයි. ඒ දන්නේ නමෝ තස්ස කිව්වේ මොකද්ද කියලාවත් දන්නේ නෑ. අන්ත නේද මේ දෙවියෝ නිසානේ අපි ජීවත් වෙන්නේ කියලා කියයි. පින්වත්නි අනිත් හැම දෙනා ගාව යම් කිසි දෙයක් කෙල නැති වුණාට යම් කිසි දෙයක් අරගෙන ඒක තත්වයට ආරෝපණය කළා, තමාගේ ශක්තිය වෙනතකට ආරෝපණය කළා, එතෙන්ට වැඳ වැඳ ඉන්නවා. තමන්ගේ ශක්තිය. දැන් අපි තුමු දැන් අපේ ඇත්තොත් කරන විභාග කරනවා. විභාග කරනකොට ඝන දෙයියන්ට ගිහිල්ලා පුද පූජා පවත්වනවා. අවුරුදු 10ක් ඉගෙනුවේ කවුද? 12ක් ඉගෙනුවේ කවුද? ගුරුවරු කී දෙනෙක් ඉගෙනුවාද? විභාගෙට දවස් කීපයක් තියෙද්දි දේවාලයට ගිහිල්ලා දෙයියන්ට කියනවා විභාගේ පාස් කරලා දෙන්න කියලා. විභාගේ පාස් වෙනවා. කවුරු උගන්වපු හින්දාද? ගුරුවරු පොලිමක් උගන්වලා තියෙනවා. හැබැයි විභාගේ පාස් වුණාට පස්සේ මතක කාටද? කාටද ඒකේ මේ ඒ අතීතේ මතකද එයාට? මතක් වෙන්නේ කවුද එකපාරට? දෙයියන්ව. අර මෙතෙක් කාලයක් උගන්වපු දෙයියෝ අමතකයි නේ. මෙතෙක් කාලයක් උගන්වපු දෙයියෝ අමතකයි. අසත්පුරුෂකම නෙමෙයිද? මෝඩකම නෙමෙයිද? හැබැයි දැන් ඔක්කොම ගුරුවරයාගෙන් අහලා තමන් මැරීගෙන පාඩම් කළා, ටියුෂන් ගිහිල්ලා සේරමත් කළා තමයි විභාගේ ලිව්වේ. තමන්ගේ ශක්තිය තමා තුළ ගොඩනගා ගත්ත. තමන් වෙනත් නොපෙනෙන බලවේගයක් පිට පවරලා තමන් හිතට වංචා කරගන්නවා. තමන්ගේ තියෙන ආත්ම ශක්තිය ගොඩනගා ගන්නට තමන්ට හැකියාවක් නෑ. මිනිස්සු හැමදෙනාම ඕව කළා නම් ඔය විදිහට අද ලෝකයේ මේ දියුණුව නෑ. බටහිර ලෝකයේ වුණත් දියුණු වෙලා තියෙන්නේ හැමතිස්සෙම ඔය දෘෂ්ටියෙන් ඈත් වෙලා තමන්ගේ උත්සාහයෙන් හොයාගෙන ගිය හින්දායි. රොකට් හැදුවේ, කම්පියුටර් හැදුවේ දෙවියන් මවන කල ඉඳලා නෙමෙයි. කවුරුත් මවන කල ඉඳලා නෙමෙයි. ඔවුන් හැමතිස්සෙම ඔවුන් හිතලා මතලා කල්පනා කළා ගියා. හැබැයි එහෙම කළත් නෑ, මට ඒක හිතන්න දුන්නේ දෙයියෝ තමයි. හැම එකම දානවා. එහෙම නැත්නම් මට ඒක හිතන්න මගේ දුන්නේ සායි බබා තමයි. ඔන්න ඔය වගේ සංකල්ප වලට යන්නේ මිනිස්සු. මොකද එච්චරට තමා ගැන තමන්ට විශ්වාසයක් නැති හින්දා. ඒකින්ද අපි ආත්ම විශ්වාසය ගොඩනගන්න. බුදුදහම තියෙන්නේ බෞද්ධයන් කියන පිරිසකට නෙමෙයි. බුදුදහම තියෙන්නේ හිතන්න පුළුවන් මිනිස්සුන්ට. හිතන්න පුළුවන් මිනිහා හිතලා වැඩ කරනකොට එතන තමයි බුද්ධි කියන එක තියෙන්නේ. බුද්ධි කියන ධර්මතාවය තමයි බුද්ධිය ඇතුලේ තියෙන ධර්මතාවය තමයි බුදුදහම කියන්නේ. බුදුරජාණන් වහන්සේ බුද්ධිය තුලේ ලෝකයේ කාටවත් වෙනස් කරගන්න බැරි ධර්මතාවය තමයි දේශනා කළේ. ඉතින් ඒකේ ආගම් ප්‍රශ්නයක් මොකක්වත් නෑ. ඒකෙන්ද මම මේ කියපු සමහර කාරණාවලට යම් ආගමිකයන්ට ඒක විෂය වෙන්නේ නැත්තම් මට දොස් කියන්න එපා. කල්පනා කරලා බලන්න මේ කියපු එක හරිද වැරදිද කියලා. ඔබට එතකොට තේරුම් ගන්න පුළුවන්. ඉතින් මේ දේශනා කරපු ධර්ම කාරණා ටික සිහියේ දරාගෙන අගුණ දුර්වලකම් දුරු කරගන්න උත්සාහ ගන්න පුළුවන් තරම් පන්සිල් ටික රැකලා මනුෂ්‍යත්වය රැකලා බුද්ධිය තහවුරු කරන්න. එතකොට ඔබට මෙලොවත් යහපත සිද්ධ වෙනවා, පරලොවත් යහපත සිද්ධ වෙනවා, ඒකාන්තයෙන්ම දෙලොව යහපතත් සිද්ධ වෙනවා. හැමට දෙලොව ශාන්තියත් උතුම් නිවන් සුවයත් වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා. උත්සාහ ගන්න පුළුවන් තරම් පන්සිල් ටික රැකලා මනුෂ්‍යත්වය රැකලා බුද්ධිය තහවුරු කරන්න. එතකොට ඔබට මෙලොවත් යහපත සිද්ධ වෙනවා, පරලොවත් යහපත සිද්ධ වෙනවා, ඒකාන්තයෙන්ම දෙලොව යහපතත් සිද්ධ වෙනවා. හැමට දෙලොව ශාන්තියත් උතුම් නිවන් සුවයත් වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා.